හැමෝටම පැහැදිලි වෙනවා නේද? හැමෝටම පැහැදිලි වෙනවා නේද? හොඳයි. එතකොට මේ අද අපි පටන් ගන්නේ paper past paper discussion එක. A level past paper discussion එක. එතකොට ප්‍රධාන වශයෙන් මේක රිවිෂන් එකත් එක්ක සම්බන්ධ කරගෙන පටන් ගන්න හේතුව තමයි අපි විවිධාකාර දේවල් කරනවා. එක එක තියරි ක්ලාසස් වලට යනවා, එක එක ප්‍රෝග්‍රෑම් වලට යනවා, කාලෙන් කාලට එක එක පේපර්ස් ලියනවා. ගොඩාක් විවිධ වර්ගවල දේවල් කරනවා නේ අපි මේ A level සඳහා. ඉතින්දි ඇත්තටම අන්තිමට ගත්තොත් වටිනම දේ තමයි පාස් පේපර්ස් ටික හරියට කරගන්න එක. ඇත්තටම ගත්තොත් තියෙන වටිනම දේ තමයි පාස් පේපර්ස් ටික අපි හරියට ලියා ගන්න එක. මොකද පාස් පේපර්ස් බේස් කරගෙන තමයි අලුත් පේපර්ස් හදන්නේ. ඒකින්ද A level අලුත් A level විභාගයක් සඳහා කරන්න පුළුවන් හොඳම මොඩල් පේපර් ටික වෙන්නේ පාස් පේපර් ටික. අලුත් A level විභාගයක් සඳහා කරන්න පුළුවන් හොඳම මොඩල් පේපර් ටික වෙන්නේ පාස් පේපර් ටික. ඒකින්ද අපි අනිවාර්යයෙන්ම A level පාස් පේපර්ස් ටික හරියට කරගන්න ඕනේ. ඒක සෑහෙන වැදගත් දෙයක්. ඉතින් අද අපි මෙතනින් පටන් ගන්නවා. මෙතනින් පටන් ගත්තම 1991 ඉඳන් අද වෙනකන් ඔක්කොම A level පාස් පේපර්ස් වල MCQ, essay, structured සියල්ලම අපි දිගටම කතා කරගෙන යනවා. ඔක්කොම ඉවර වෙනකන් අනිවාර්යයෙන්ම. ඉස්සරහට අපිට ටිකක් වෙලාව එහෙම වැඩි කරගන්න වෙයි. ඒ වගේම කරන ස්පීඩ් එක එහෙම පොඩ්ඩක් වැඩි කරගන්න වෙයි. අපි තාම මුලනේ ඉන්නේ. බේසික්ස් හැදෙන තැනනේ. ඒකද මම ලොකු ස්පීඩ් එකකින් යන්න try කරන්නේ නැහැ. අපිට දරා ගන්න පුළුවන් හිමින් වේගයකින් තමයි මුලදී යන්නේ. පස්සේ අපිට ටිකක් වේගය වැඩි කරලා ඊට පස්සේ එතනින් එහාට ගියාම තව පොඩ්ඩක් වෙලාව වැඩි කරලා අමතර පොඩි දේවල් ටිකක් කරලා අපිට පාස් පේපර් ඩිස්කෂන් එක ඉවර කරගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම විභාගයට කලින්. ඒකත් එක්කම අපි ස්ට්‍රක්චර්ඩ් කතා කරන්න කලින් මම වෙනම ප්‍රැක්ටිකල් ප්‍රෝග්‍රෑම් එකක් කරනවා. ඕගොල්ලන්ට ප්‍රැක්ටිකල් ඩිස්කෂන් සීරීස් එකක් කරනවා, ප්‍රැක්ටිකල් වර්ක්බුක් එකක් දෙනවා, ප්‍රැක්ටිකල් තියරි බුක් එකක් දෙනවා. අර ඒ විදිහට ප්‍රැක්ටිකල් වලට වෙනම ප්‍රෝග්‍රෑම් එකක් කරනවා. අන්නේ ප්‍රැක්ටිකල් වලට වෙනම ප්‍රෝග්‍රෑම් එකක් කරලා ඒක බේස් කරගෙන තමයි ප්‍රැක්ටිකල් වලට වෙනම ප්‍රෝග්‍රෑම් එකක් කරලා ඒක බේස් කරගෙන තමයි අපි එතනින් ඉස්සරහට ස්ට්‍රක්චර්ඩ් කතා කරන්න යන්නේ. ඒකින්ද ස්ට්‍රක්චර්ඩ් කතා කරන්න පටන් ගන්න පොඩි දවසක් යයි. ස්ට්‍රක්චර්ඩ් කතා කරන්න පටන් ගන්න පොඩි දවසක් යයි. ඒක යන්නේ අපේ ප්‍රැක්ටිකල් ඩිස්කෂන් සෙමිනාර් සීරීස් එකත් එක්කම සම්බන්ධ කරලා තමයි ස්ට්‍රක්චර්ඩ් ඩිස්කෂන් ටික යන්නේ. ඒත් ඉතුරු ටික MCQ essay අපි දැන් පටන් අරන් කරගෙන යමු. හොඳයි. එතකොට මම ඔයගලන්ට කියන්නම් ප්‍රශ්න තියෙනවා නම් කොහොමද දාන්න ඕනේ කියලාත්. ඒ වගේම ටියුට්ස් සියල්ලම WhatsApp group වල දාලා තියෙනවා. WhatsApp communities වල දාලා තියෙනවා. Telegram group වල දාලා තියෙනවා. අවශ්‍ය තැන්වල දාලා තියෙනවා ටියුට්ස් ටික. ඒවෙන් ඔයගලන්ට ටියුට් එක ගන්න පුළුවන්. අපි අද පටන් ගන්න ටියුට් number 1 වලින්. ඒ කියන්නේ units and dimensions උයි vectors උයි. ඒකක හා මානයි දෛශිකයි තියෙන ටියුට් එකෙන් තමයි අපි පටන් ගන්නෙ. ඒකක හා මාන සහ දෛශික තියෙන ටියුට් එකෙන් තමයි අපි වැඩ පටන් ගන්නෙ. ඒක තමයි අපේ ප්‍රධාන ටාගට් එක. ඒක මුලින්ම ඉවර කරගෙන එන එක. එතකොට අපි ලබන සතිය වෙද්දී රිවිෂන් ක්ලාසස් වල යාන්ත්‍ර විද්‍යාව පටන් ගන්නවා. යාන්ත්‍ර විද්‍යාව පටන් ගත්තම අපි යාන්ත්‍ර විද්‍යාවේ MCQ සහ essay ටිකත් කරන්න පටන් ගමු. ඒක රිවිෂන් ක්ලාස් එකට සමාන්තරව ඒක ඉවර වෙන කන්ටෙන්ට් එකත් එක්කම උදව් කරගෙන අපි ඒක ඉස්සරහට කරගෙන යමු. ඒකින්ද වැදගත් දේ හරියට අහගෙන ඉන්න. මොකද සඳහා කරන්න පුළුවන් හොඳම මොඩල් පේපර් එක තමයි පාස් පේපර් එක. ඒකිට පාස් පේපර් කරගත්තත් අපිට අනිවාර්යෙන් හොඳ එකක් දාගන්න පුළුවන්. පාස් පේපර්ස් ටික හරියට කරගත්තත් අපිට හොඳ එකක් දාගන්න පුළුවන්. ඒකින්ද ඒ ටාගට් එක ඇතුව පාස් පේපර්ස් උගන්වද්දී යම් කිසි මට්ටමකට ඔයා දන්නවා වුණත් හොඳට අහගෙන ඉන්න එක. හොඳයි. මම පටන් ගන්නම්. අපි පටන් ගන්නේ පාස් පේපර් ටියුට් 1 කියන එකෙන්. අපි පටන් ගන්නේ පාස් පේපර් ටියුට් 1 කියන එකෙන්. කාට හරි පාස් පේපර් ටියුට් 1 එක හොයාගන්න එකේ ගැටලුවක් තියෙනවා නම් Zoom chat එකේ හරි දාන්න. අපිට ඉන්ෆෝම් කරන්න. මම පටන් ගන්නේ පාස් පේපර් ටියුට් 1 කියන එකෙන්. ඒ වගේම අපේ කට්ටියත් Zoom chat එකේ WhatsApp communities වලයි Telegram group වලයි හැමතැනම ඕගොල්ලන්ට ටියුට් එක දායි. ඊළඟ දවසේ රිවිෂන් ක්ලාස් එකේ ඉඳන් අපි මේ ටියුට් එක බෙදනවා.
එතකොට ඕගොල්ලන්ට ටියුට් එක අතේ තියාගෙන එතනින් එහා පාස් පේපර් ඩිස්කෂන් වලට ජොයින් වෙන්න පුළුවන්. ඒකින්ද ඊළඟ දවසේ සතිය රිවිෂන් ක්ලාසස් වෙද්දී අපි පාස් පේපර් ටියුට් බෙදන්න පටන් ගන්නවා. එතකොට ඕගොල්ලන්ට ඒකේ හાર્ඩ් කොපි එක අතේ තියාගෙන වැඩ කරන්න පුළුවන්. ඔන්ලයින් ජොයින් වෙන කට්ටියට ටියුට්ස් ඩිලිවර් කරද්දී අපි මේ ටිකත් ඩිලිවර් කරන්න. හොඳයි. අපි පටන් ගමු පළවෙනි ප්‍රශ්නයෙන්. පළවෙනි ප්‍රශ්නේ කියන්නේ කිලෝවොට් පැය යනු. කිලෝවොට් පැය යනු. මම සාමාන්‍යයෙන් පාස් පේපර් එකක් ඩිස්කස් කරද්දී ඒකේ වටපිටාවත් එක්ක බද්ධ වෙච්ච දේවල්කම තමයි කතා කරගෙන යන්නේ. එතකොට පළවෙනි එක 1991 ප්‍රශ්නය කිලෝවොට් පැය යනු. කිලෝවොට් පැය යනු. මේක ඇත්තටම කිලෝවොට් පැය කිව්වම ඕගොල්ලෝ දැනගෙන ඉන්නත් ඕන දෙයක් තියෙනවා. අර ඕගොල්ලන්ගේ ගෙවල් වල යුනිට් කියලා කතා කරන්නේ. ගෙවල් වල විදුලි බිල එහෙම එද්දී අපි යුනිට් කියලා කතා කරන්නේ. අන්න ඔය යුනිට් කියලා කතා කරන්නේ ඔය කිලෝවොට් පැය ටික තමයි. අපි යුනිට් කියලා කතා කරන්නේ කිලෝවොට් පැය ටික තමයි. ඒ කියන්නේ කිලෝවොට් පැය කියන එකේ තේරුම එකයි කිලෝවොට් මැෂින් එකක් පැය එකකදී ක්‍රියාත්මක වුණොත් එයා වැය කරන හෝ ගබඩා කරගන්න හෝ භාවිතයට ගන්න ශක්ති ප්‍රමාණය. ඒ කියන්නේ ඕගලන්ට වෙනවා කිලෝවොට් අවර්ස් කියන්නේ කිලෝවොට් වොට් කියන්නේ ක්ෂමතාවයේ මයින එකකයක්. වොට් කියන්නේ ක්ෂමතාවයේ මයින එකකයක්. ඒ කියන්නේ ශක්තිය බෙදීම කාලය. එනර්ජි ඕවර් ටයිම්. ශක්තිය බෙදීම කාලය. එනර්ජි ඕවර් ටයිම්. වොට් කියන්නේ ක්ෂමතාවයක්. එනර්ජි ඕවර් ටයිම්. ඕක මං වැඩි කරන්නේ පැය වලින්. පැය කියන්නේ කාලයක්. පැය කියන්නේ කාලයක්. එතකොට මේගොල්ලෝ සුළු වුණාම මොකක්ද දෙන්නේ? නැවත වතාවක් ශක්තියක් නේ. නැවත වතාවක් ශක්තියක්. ඒකින්ද කිලෝවොට් පැය කියන්නේ මොකක්ද? කිලෝවොට් පැය කියන්නේ ශක්තියේ ඒකකයක්. කිලෝවොට් පැය කියන්නේ ශක්තියේ ඒකකයක්. ශක්තිය මනින්න අපි පාවිච්චි කරන ඒකකයක්. ඕක තමයි ඔයගොල්ලන්ගේ ගෙවල් වල සාමාන්‍යයෙන් අර විදුලි බිලේ එහෙම ශක්තිය ඔයා වැය කරපු ශක්ති ප්‍රමාණය එහෙම මයින්න යුනිට් කියලා ඉදිරිපත් කරන්නේ. යුනිට් ප්‍රමාණය කියලා ඉදිරිපත් කරන්නේ කිලෝවොට් පැය ප්‍රමාණය තමයි. ඊළඟට අපි යන් දෙවෙනි ප්‍රශ්නෙට. කාර්යයේ මානවලට සමාන මාන ඇත්තේ. කාර්යයේ මානවලට සමාන මාන ඇත්තේ. ශක්තියට, බලයට, ගම්‍යතාවයට, ක්ෂමතාවයට, ආවේගයට. 1991 මේ ප්‍රශ්නේ. කාර්යයේ මානවලට සමාන මාන තියෙන්නේ අනිවාර්යයෙන්ම ශක්තියටනේ. මොකද ශක්තිය යනු කාර්යයක්ම තමයිනේ. එක්තරා විදිහකට ගත්තොත් ඒ කියන්නේ අපි මේව අහලා තියෙනවනේ තියරි ඉගෙන ගද්දී. අපි ස්ප්‍රින්ග් එකක් අදිද්දී, අපි දුන්නක් අදිද්දී කරන කාර්ය ප්‍රමාණය දුන්නේ ප්‍රත්‍යස්ත විභව ශක්තිය විදිහට, ඉලාස්ටික් පොටෙන්ෂල් එනර්ජි එක විදිහට ගබඩා වෙනවා. ඒ වගේම අපි මේ වගේ දේවලුත් අහලා තියෙනවා. යම් කිසි ස්කන්ධයක් යම් පිහිටුමක සිට තවත් පිහිටුමකට ගෙන යාමේදී අපි කරන කාර්ය ප්‍රමාණය එයාගේ විභව ශක්තිය, ගුරුත්වාකර්ෂණ විභව ශක්තිය විදිහට ගබඩා වෙනවා. ඔන්න ඔය විදිහට අපි කරන කාර්යය ගොඩක් නෙමෙයි හැම උදාහරණයකම වගේ ශක්තියට හැරුණා. ඒ කියන්නේ කාර්ය කියන්නේ ශක්තිය, ශක්තිය කියන්නේ කාර්ය තමයි. තේරුණාද? මේ දෙකම එකම දෙයක්. තේරුණාද? එකම දෙයක්. කාර්ය කරොත් ශක්තිය බවට හැරෙනවා. ශක්තිය සමහර වෙලාවට කාර්යය බවට හැරෙනවා. ඔය දෙකම එකම භෞතික රාශිය ආකාර දෙකකින් ඉන්නවා වගේ දෙයක් තමයි තියෙන්නේ. පැහැදිලිද? ඒ වගේම අපි ශක්තිය කියන එක අර්ථ දක්වද්දිත් කියනවා කාර්ය කිරීමේ හැකියාව කියලා නේ.
තේරුණාද? කාර්ය කිරීමේ හැකියාව කියලා. පැහැදිලිද? ඒ කියන්නේ කාර්ය කියන්නේ අපි ශක්තිය වැය කරලා කරන යම්කිසි දෙයක්. කාර්ය කියන්නේ අපි ශක්තිය වැය කරලා කරන යම්කිසි දෙයක්. ශක්තිය කියන්නේ කාර්ය කිරීමේ හැකියාව. එහෙම නැත්නම් කරන ලද කාර්යයක ප්‍රතිඵලය. පැහැදිලිද? ඒකින්ද කාර්යයේ මාන වලට සමාන මාන තියෙන ශක්තියට කියලා අපිට ගන්න පුළුවන්. ඊළඟට ආලෝක වර්ෂයක් සමාන වනුයේ. ආලෝක වර්ෂයක් සමාන වනුයේ. ආලෝක වර්ෂයක් සමාන වනුයේ. එතකොට ආලෝක වර්ෂයක් කියන්නේ ඇත්තටම අපි දැනන් ඉන්න ඕනේ දිගමනින ඒකකයක්. හරිද? ආලෝක වර්ෂයක් කියන්නේ දිගමනින ඒකකයක්. ආලෝක වර්ෂයක් කියන්නේ ආලෝකය අපි දන්නා ආලෝකයේ වේගය c. c කියන්නේ 3 වැඩි කිරීම 10 8. c කියන්නේ 3 වැඩි කිරීම 10 8. ආලෝකය අවුරුද්දක් පුරාවට ගමන් කරන දුර. ආලෝකය අවුරුද්දක් පුරාවට ගමන් කරන දුරට තමයි අපි ආලෝක වර්ෂ එකක් කියන්නේ. ආලෝක වර්ෂ එකක් කියන්නේ. එතකොට අපි දන්නවා විස්ථාපනය කියන එක මට ගන්න පුළුවන් වේගය කාලයෙන් ගුණ කරලා. විස්ථාපනය කියන එක මට ගන්න පුළුවන් වේගය කාලයෙන් ගුණ කරලා. වේගය කියන්නේ 3 වැඩි කිරීම 10 8යි මෙතෙන්දී. ආලෝකයේ වේගය. වේගය කියන්නේ 3 වැඩි කිරීම 10 8යි. කාලය කියන්නේ මොකද්ද? කාලය කියන්නේ මෙතෙන්දී අවුරුද්දක් නේ. අවුරුදු එකක්. අවුරුද්දක් කියන්නේ කොහොමද? අවුරුද්දට දවස් 365යි. දවසකට පැය 24යි. දවසකට පැය 24යි. දවසකට පැය 24යි. පැයකට තප්පර 3600යි. පැයකට තප්පර 3600යි. එතකොට මේ තියෙන්නේ වේගය තප්පරයට මීටර. මේ තියෙන්නේ අවුරුද්දකට අදාළ කාලය තප්පර වලින්. මේක සුළු වුණාම මට උත්තරේ එන්නේ මීටර වලින්. මේක සුළු වුණාම මට උත්තරේ එන්නේ මීටර වලින්. ඔක සුළු කරාම මට උත්තරේ එන්නේ මීටර වලින්. හැබැයි උත්තර දීලා තියෙන්නේ කිලෝමීටර වලින් නේ. උත්තර දීලා තියෙන්නේ කිලෝමීටර වලින්. එතකොට මට ගන්න පුළුවන් 3 වැඩි කිරීම 10 8කුයි 365කුයි 24කුයි මීටර කිලෝමීටර කරන්න මම මේක 1000න් බෙදන්න ඕනේ. මීටර කිලෝමීටර කරන්න මම මේක 1000න් බෙදන්න ඕනේ. 1000න් බෙදුවාම එන්නේ මට 3.6. 3.6යි කිලෝමීටර. මට පළවෙනි උත්තරේ එනවා. කිලෝමීටර කියලා මට පළවෙනි උත්තරේ එනවා. ඕකේ මේ තියෙන කතාව තමයි හරි ලස්සන කතාවක් තියෙන ඕකත් එක්ක බද්ධ වෙච්ච. ඒ තමයි මේ අපි ගත්තොත් දැන් ඔය මේක මේ පාඩමට මාර අදාළ දෙයක් නෙමෙයි මම මේ නිකන් ඒක ලස්සන දෙයක් හින්දා කියන්නේ. අපි ගොඩක් දුර බලන්න මොනවද පාවිච්චි කරන්නේ? දුරේක්ෂණයද? ගොඩක් දුර බලන්න අපි පාවිච්චි කරන්නේ දුරේක්ෂණේ. තේරුණාද? ටෙලස්කෝප් පාවිච්චි කරනවානේ. ඔය සයන්ස් වල සමහර වෙලාවට ටෙලස්කෝප් වලට කියනවා මම මේ කියන්නේ මේ අර මොකක්ද ග්‍රවුන්ඩ් එකේ මේ කොනේ ඉඳන් අර කොන බලන එහා ගෙදර බලන ඔය වගේ සයිස් ටෙලස්කෝප් කියන නෙමෙයි. හරිද? මේ මීටර 100ක් 1000ක් කිලෝමීටරයක් දෙකක් බලන ටෙලස්කෝප් නෙමෙයි. අපි දන්නවා NASA එකෙන් එළියට දැම්ම හබල්, ජේම්ස් වෙබ් නේ වැඩි කාලයක් නෑ ජේම්ස් වෙබ් ටෙලස්කෝප් එක යවලා ජේම්ස් වෙබ් දුරේක්ෂය මාරම දුරවල් බලන්න පුළුවන් දුරේක්ෂෝව. තේරුණාද? මාරම ලොකු දුරවල් බලන්න පුළුවන් දුරේක්ෂෝව. ඔය වගේ දුරේක්ෂ දාන්නේ ඔය වගේ දුරේක්ෂ වලට අපි කියනවා මේ සයන්ස් වල සමහරලාට ටයිම් මැෂින්ස් කියලා. ඒ කියන්නේ දුර බලන්න
අපිට කාලයේ පිටිපස්සට යන්න පුළුවන් කියලා. මොකක්ද මේ කියන කතාවේ තේරුම? ඒ කියන්නේ ඔය අපි කතා කරන NASA එකේ තියෙන සමහර හොඳ ටෙලස්කෝප් වලට දැන් අපි කතා කරන්නේ ආලෝක වර්ෂ ලයිට් ඉයර්ස් වලින් වයින්නේ දුර. ආලෝක වර්ෂ ගොඩක් බලන්න පුළුවන් දුරේක්ෂ තියෙනවා. මාර දුරවල් ඒවා තේරුණාද? මාරම ලොකු දුරවල්. දැන් මට කියන්න හරිද? මෙතන තියෙනවා ප්ලැනට් එකක් හරිද? මෙතන තියෙනවා ප්ලැනට් එකක්. මොකක් හරි ග්‍රහලෝකයක් වගේ දෙයක් මෙතන තියෙනවා. හරිද? මොකක් හරි ග්‍රහලෝකයක් වගේ දෙයක් මෙතන තියෙනවා. අපේ මෙතන තියෙනවා දුරේක්ෂයක්. ඔය දුරේක්ෂයට පුළුවන් ආලෝක වර්ෂ 100ක් ඈතට බලන්න මේ ග්‍රහලෝකයේ ඉන්නේ ආලෝක වර්ෂ 100ක් ඈතින්. මේ දුරේක්ෂයට පුළුවන් ලයිට් ඉයර්ස් 100ක් ඈතට බලන්න ආලෝක වර්ෂ 100ක් ඈතට බලන්න. ඒ වගේම මේ ග්‍රහලෝකයේ ඉන්නෙත් ඔන්න මං ආලෝක වර්ෂ 100ක් ඈතින් තියෙන ග්‍රහලෝකයක් දිහා බලන් ඉන්නවා මගේ ටෙලස්කෝප් එකෙන් මගේ දුරේක්ෂයෙන්. මට කියන්න බලන්න මේ වෙලාවේ මට පේන්නේ අවුරුදු කීයකට කලින් ඒ ග්‍රහලෝකෙ තිබ්බ හැටිද? මේ වෙලාවේ මට පේන්නේ අවුරුදු කීයකට කලින් ඒ ග්‍රහලෝකෙ තිබ්බ හැටිද? අවුරුදු 100කට කලින් නේ. ඇයි? ආලෝක වර්ෂ 100ක් කියන්නේ මෙතෙන්දි නිකුත් වෙච්ච ආලෝකයට මෙතෙන්ට එන්න වසර 100ක් ගත වෙනවා කියන එක නේද? දුරේක්ෂයකින් අපි බලන්නේ ආලෝකයනේ. ආලෝක වර්ෂ 100ක් කියන්නේ මෙතෙන්දි නිකුත් වෙච්ච ආලෝකයට මෙතෙන්ට එන්න අවුරුදු 100ක් ගත වෙනවා කියන එකට නේද? මට කියන්න බලන්න. එහෙම වුණොත් මෙතන මට දැන් පේන්නේ මෙතනින් අවුරුදු 100කට කලින් නිකුත් වෙච්ච ආලෝක කිරණ නේද? ඒ කියන්නේ මට පේන්නේ අවුරුදු 100කට කලින් මේ ග්‍රහලෝකේ නේද? ඔන්න ඕක තමයි මේවට අපි ටයිම් මැෂින්ස් කියන්නේ. අපිට පරණ දේවල් පේනවා. එතකොට අපි දුර බලන්න අපිට ඉතිහාසය පේනවා. තේරුණාද? දුර බලන්න අපිට අතීතය පේනවා. පැහැදිලිද? ඕකේ මේ ලස්සන කතන්දරයකුත් තියෙනවා මට සින්දුව මතක නැහැ. මොකක්ද? නුඹ හා මා අතර දුර ආලෝක වර්ෂ නුඹ දකින්නේ අද මගේ අතීතය. කාගේද? කො ස්ටාෆ් එක. මතකද? ස්ටාෆ් එකට මතකද නැද්ද අපි? කො ඔන්ලයින් කට්ටියට මතක නැද්ද? ඔන්ලයින් කට්ටියට මතක නැද්ද? නුඹ හා මා අතර දුර ආලෝක වර්ෂ නුඹ දකින්නේ අද මගේ අතීතය කියලා පාඩයක් තියෙන්නේ. මොකද සින්දුව? කාගේද? ෂුවර්ද? ගලන ගඟනේ. කාගේද? රවිජේද? චරිතයන් රවිජේ. හරිද? මොකක්ද කියන්නේ? නුඹ හා මා අතර දුර ආලෝක වර්ෂ. ඔයාගේයි මගේ අතර පරතරය ආලෝක වර්ෂ ගාණක්. ඒකින්ද ඔයාට හැම වෙලේම වෙන්නේ මගේ අතීතය. තේරුණාද? නුඹ හා මා අතර දුර ආලෝක වර්ෂ නුඹ දකින්නේ මගේ අතීතය. අපි දෙන්න අතර දුර ආලෝක වර්ෂින්ද මේ මනුස්සයාට හැම වෙලේම වෙන්නේ මගේ අතීතය. තේරුණාද? ඒ සෑහෙන හිතලා ගහපු සින්දු. හරිද? අර හයියෙන් කියන යද්දි මෙලෝදයක් තේරුන්නේ නැති වුණාට. හරිද? ඒකින්ද ඔය දුර බලන ටෙලස්කෝප් වලට අපි කියනවා ටයිම් මැෂින් කියලා. ඇයි? දුර බලන්න අපිට පේන්නේ අතීතය. තේරුණාද? ඇයි ආලෝක වර්ෂ ගණන් දුරනේ බලන්නේ. ඒක අපිට වැඩක් නැහැ. මම ඒක ලස්සන දෙයක් ඉඳ කිව්වා. අපි යම් පාඩමට. හරි. ඊළඟට 4 පහත සඳහන් රාශීන්ගෙන් කවරක් බලය කාලයෙන් ගුණ කිරීමෙන් ගණනය කළ හැකිද? අපිට අපෙන් අහනවා මෙහෙම රාශීන් ටිකක් දීලා තියෙනවා. පහත රාශීන්ගෙන් කවරක් බලය කාලයෙන් ගුණ කිරීමෙන් ගන්න පුළුවන්ද? බලය කාලයෙන් ගුණ කරාම මොකද්ද ලැබෙන්නේ කියලා අපි දන්නවා. මට ඕනනම් මේක නිව්ටන් නියමවල අර්ථ දැක්වීමෙනුත් ගන්න පුළුවන්. ඒ කියන්නේ කොහොමද? F කියන්නේ බලය කියන්නේ ගම්‍යතා වෙනස බෙදීම කාලයනේ නේ. ගම්‍යතා වෙනස බෙදීම කාලයට නේද බලය කිව්වේ නිව්ටන් නියමවල අර්ථ දැක්වීමෙන්. බලය කිව්වේ
ගම්‍යතා වෙනස බෙදීම කාලය. එතකොට මං කාලය මේ පැත්තට ගෙනිච්චම මට එන්නේ ft සමානයි ඩෙල්ටා mv කියලානේ. මට එන්නේ ft සමානයි ඩෙල්ටා mv කියලා. ඒ කියන්නේ f ගේ t ගේ ගුණිතයෙන් අපිට ලැබෙන්නේ ගම්‍යතා වෙනස. එහෙමත් නැත්නම් ගම්‍යතාවය කියලා කියන්න පුළුවන්. මොමන්ටම් එක. බලය කාලයෙන් ගුණ කිරීමෙන් ගණනය කළ හැකි රාශිය කවුද? බලය කාලයෙන් ගුණ කිරීමෙන් මට ගන්න පුළුවන් රාශිය ගම්‍යතාවය. ගම්‍යතාවය ft ගුණිතයෙන් එළියට දෙන්නේ ගම්‍යතාවය. ft equals mv නේ. බලය කාලයෙන් ගුණ කරාම අපිට ලැබෙන්නේ ගම්‍යතාවය කියන දේ. හොඳයි. ඊළඟට පස්වෙනි එකට යන්න. එතකොට ඒකේ උත්තරේ 2. උත්තරේ 2. ft ගුණිතයෙන් අපිට ලැබෙන්නේ ගම්‍යතාවය. ඊළඟට 5 පස්වෙනි එකේ කියන්නේ මොකක්ද? වාහනයක ගමන් දුර s සහ ගමන් කාලය t අතර සම්බන්ධය දක්වන සමීකරණය s සමානයි at වර්ග 1 ධන භාගයයි bt වේ. a හා b වල මාන පිළිවෙලින්. හොඳයි. මට සමීකරණයක් දීලා තියෙනවා s සමානයි මෙතන එනවා at වර්ග මෙතන එනවා 1 ධන භාගයයි bt 1 ධන භාගයයි bt. හොඳයි. දැන් මාන සුළු කරද්දි මානවල තිබ්බ ලක්ෂණ මොනවද? මාන සුළු කරද්දි මානවල තිබ්බ ලක්ෂණ තමයි දැන් බලන්න මේ පදේ සහ මේ පදේ මම එකතු කරගත යුතුයි. ඔය පද දෙක එකතු කරගන්න නම් ඔය දෙන්නගේ මාන සමාන විය යුතුයි. පැහැදිලිද? ඔය පද දෙක එකතු කරගන්න නම් ඔය දෙන්නගේ මාන සමාන විය යුතුයි. පැහැදිලිද? එහෙනම් එකට භාගයයි bt වල මාන සමාන විය යුතුයි නේ. පැහැදිලිද? ඒ කියන්නේ එකේ මාන සමාන විය යුතුයි භාගයයි bt ගේ මාන වලට. ඒක සමාන වෙන්න ඕනේ වෙන වෙනම භාගයේ මාන b වල මාන සහ t වල මාන. එකේ මාන නැහැ. මම ඒක එක කියලා ලියා ගන්න. එකට මාන නැහැ. එකට මාන නැහැ නේ. එක කියන්නේ ඉලක්කමක්. නිකම්ම ඉලක්කමකට මාන නැහැ. ඒකින්ද මම නිකම් මාන නොමැති බව පෙන්වන්නේ එක ලියා ගන්න. භාගයට මාන නැහැ. මාන නොමැති බව පෙන්වන්න මම නිකන් එක කියලා ලියන්නම්. එක කියන්නේ කිසිදු මානයක් නැහැ එතන නේ. b වල මාන මම b කියලාම ලියා ගන්නම්. b වල මාන මෙහෙමම තියා ගන්නම්. t කියන්නේ කාලය. t කියන්නේ කාලය. එහෙනම් t වල මාන මට කැපිටල් T කියලා ලියන්න පුළුවන්. t වල මාන මට කැපිටල් T කියලා ලියන්න පුළුවන්. එතකොට මට b එනවා මොකද්ද? b වල මාන එනවා 1 යට කැපිටල් T කියලා. 1 යට කැපිටල් T කියලා එනවා මට b වල මාන. පැහැදිලිද? ඒ කියන්නේ b වල මාන එන්නේ t ඍණ 1 කියලා. b වල මාන එන්නේ t ඍණ 1 කියලා. ඊළඟට a වල මාන හොයන්න ගත්තම ඊළඟට අපි දන්නවා පද දෙකක් එකතු කරාම එන ප්‍රතිඵලය ඒ පද දෙකේ තිබ්බ මානවලටම සමානයි. පද දෙකක් එකතු කරාම එන ප්‍රතිඵලය ඒ පද දෙකේ තිබ්බ මානවලටම සමානයි.
ඒ කියන්නේ මෙයාගේ මාන වලට සමාන විය යුතුයි එකතු කරන්න නම් ඒ වගේම ඒ දෙන්නව එකතු කරාම ලැබෙන්නේ ඒ මානයමයි. එහෙනම් මෙතන එකට මාන නැහනේ. එහෙනම් මාන නැති එක්කෙනෙක් එක්ක එකතු කරන්නේත් මාන නැති එක්කෙනෙක්. එහෙනම් මේ ප්‍රකාශනයටත් මාන නැති විය යුතුයි. ඒ දෙන්නව එකතු කරාම එන ප්‍රතිඵලයටත් මාන නැහැ. ඒ දෙන්නව එකතු කරාම එන ප්‍රතිඵලයටත් මාන නැහැ. එහෙම ගත්තොත් මම මේ සමීකරණයක නැවත වතාවක් මානවල තියෙන සම්බන්ධයක් තමයි සමීකරණයක මේ පැත්තේ මාන වලට සමාන විය යුතුයි. සමීකරණයක මේ පැත්තේ මාන වලට සමාන විය යුතුයි. තේරුණාද? ඒ කියන්නේ මේ පැත්තේ ඉන්නවා s. මේ පැත්තේ ඉන්නවා s. මේ පැත්තේ ඉන්නවා at වර්ග එක ධන භාගයයි bt. සමීකරණයක සමාන ලකුණෙන් දෙපසමානත් සමාන විය යුතුයි. සමීකරණයක සමාන ලකුණෙන් දෙපසමානත් සමාන විය යුතුයි. මේ පැත්තේ මාන වලට සමාන වෙන්න ඕනේ. එතෙන්දිත් මට මෙයාව ලියන්න පුළුවන් වෙන වෙනම ගත්තොත් මේ ඉන්නේ a ගේ මාන. t වර්ගයට තියෙන්නේ t ගේ මානවල වර්ගය. මම මේ මුළු පැක් එකම ලියා ගන්නම් මෙහෙම. එක ධන භාගයයි bt කියන එක්කෙනාගේ මාන මේක නම් සමානයි එකේ මානවලට. එකේ මාන කියන්නේ මාන නැහැ. ඒ කියන්නේ ඒ කොටසේ මාන එකයි. t කියන්නේ කාලය. ඒකින්ද මට මෙතෙන්ට එන්නේ කැපිටල් T වර්ගය. t කියන්නේ කාලය. කාලය කියන්නේ කැපිටල් T. එතකොට මෙතෙන්ට එන්නේ කැපිටල් T වර්ගය. මෙතන එනවා a. මෙතන එනවා a. a ගේ මාන. s කියන්නේ ගමන් කරන දුර. s කියන්නේ ගමන් කරන දුර. දුරේ මාන කියන්නේ l. දුරේ මාන කියන්නේ l. එතකොට මෙතනින් ඒව උක්ත කරගත්තම මට එන්නේ l බෙදීම t වර්ගය කියලා. l බෙදීම t වර්ගය කියලා. එහෙනම් ඒකට අනුව a ගේ මාන කියන්නේ l t ඍණ 2. l t ඍණ 2. එතකොට a ගේ මාන l t ඍණ 2 b ගේ මාන t ඍණ 1 අපිට එන්නේ තුන්වෙනි උත්තරේ. ඔන්ලයින් කට්ටිය දාන්න බලන්න ඔක්කොම ලියා ගන්න පුළුවන් වුණාද? කාට හරි නැවත වතාවක් බලන්න අවශ්‍ය කොටසක් තියෙනවද? සහ දැනට කරපු ටික පැහැදිලිද කියලා? දැනට කරපු ටික පැහැදිලිද? අපේ වේගය ඇතිද වැඩිද කොහොමද මොනවද වෙන්න ඕනේ කියලා එහෙම? එක දෙක තුන ලියා ගන්න ඕනේ කිව්ව කට්ටියට විනාඩියක් දෙන්නම් ලියා ගන්න.
හොඳයි අපි ඉස්සරහට යමු. පහත සඳහන් කවර යුගලයේ එක් දෛශික රාශියක් හා එක් අදිශ රාශියක් අන්තර්ගතව ඇද්ද? මේ තියෙන ඒවායින් එක දෛශිකයකුයි එක අදිශයකුයි තියෙන්නේ කොහෙද කියලා අහන්නේ. පළවෙනි එක ගත්තොත් විස්ථාපනය ත්වරණය කියන්නේ දෙකම දෛශික. විස්ථාපනය ත්වරණය කියන්නේ දෙකම දෛශික. ඊළඟට දෙවැනි එක ක්ෂමතාවය වේගය දෙකම අදිශ. 3 කාර්යය විභව ශක්තිය දෙකම අදිශ. 4 බලය සහ චාලක ශක්තිය. 4 බලය සහ චාලක ශක්තිය. බලය සහ චාලක ශක්තිය කියන්නේ දෛශිකයකුයි අදිශයකුයිනේ. බලය සහ චාලක ශක්තිය කියන්නේ දෛශිකයක් සහ අදිශයක්. එහෙනම් දෛශිකයක් සහ අදිශයක් පෙන්වන්නේ බලය සහ චාලක ශක්තියෙන්නේ. දෛශිකයක් සහ අදිශයක් පෙන්වන්නේ බලය සහ චාලක ශක්තියෙන්. බලය කියන්නේ දෛශිකයක්, ශක්තිය කියන්නේ අදිශයක්. බලය කියන්නේ දෛශිකයක්, ශක්තිය කියන්නේ අදිශයක්. එහෙනම් 6ට උත්තරේ 4. 6ට උත්තරේ 4. ඊළඟට පහත සඳහන් සමීකරණයේ v යනු ප්‍රවේගයද g යනු ගුරුත්වජ ත්වරණය ගැමාද ගැමා යනු පෘෂ්ඨික ආතතියද රෝ යනු ඝනත්වයද වේ. 1995 ප්‍රශ්නය. 1995 ප්‍රශ්නය. එතකොට මට එන්නේ v වර්ග සමානයි GA බෙදීම 2π මෙතන තියෙනවා ධන මෙතන ඉන්නවා 2π ගැමා තව ඉන්නවා රෝ a තව ඉන්නවා රෝ a අපෙන් අහන්නේ a ගේ මාන එතකොට a ගේ මාන හොයද්දි බලන්න සමාන ලකුණු සහ ධනපද තියෙන සමීකරණයක සියලු පදවල මාන සමාන විය යුතුයි. ඒ කියන්නේ මෙයාගේ මාන සමානයි මෙයාගේ මාන සමානයි මෙයාගේ මාන. එතකොට අපෙන් අහන්නේ මොකක්ද? අපෙන් අහන්නේ a ගේ මානනේ. අපෙන් අහන්නේ a ගේ මානනේ. ඒකිට මේ කොටසයි සංසන්දනය කරත් වැඩේ ඇතිනේ. මෙතන ඉන්නවා v වර්ගයක්. මෙතන ඉන්නවා GA over 2π ඉන්නවා. මේ දෙන්නගේ මාන සමාන විය යුතුයිනේ. මෙයාගේ මානයි සමාන විය යුතුයිනේ. සමීකරණයක දෙපස මාන සමාන විය යුතුයිනේ. පැහැදිලිද? සමීකරණයක දෙපස මාන සමාන විය යුතුයි. එතකොට මට මොකක්ද දෙන්නේ? මෙතන එනවා v වර්ගයේ මාන කියන්නේ v වල මානවල වර්ගය. මෙතන ඉන්නවා g වල මාන, a වල මාන, 2π වල මාන. v කියන්නේ LT ඍණ 1. v කියන්නේ LT ඍණ 1. g කියන්නේ LT ඍණ 2. g කියන්නේ LT ඍණ 2. a කියන්නේ වර්ගඵලය. L වර්ගය. නෑ මෙතන a කියන්නේ සංකේතයනේ. a කියන්නේ a වල මාන. මම ප්‍රශ්නෙත් බලාගෙනම කරන්නම්. a වල මාන තමයි අපෙන් අහන්නේනේ. අපෙන් අහන්නේ a වල මාන. a කියන්නේ යම් කිසි නොදන්න පදයක්. අපෙන් අහන්නේ a වල මාන. 2π කියන්නේ ඉලක්කමක් විතරයිනේ. 2π කියන්නේ ඉලක්කමක් විතරයි. ඉලක්කමකට මාන නැහැ. 2π කියන්නේ නිකම්ම ඉලක්කමක් විතරයි. එතකොට මට මේක සුළු කරගත්තම a වල මාන ගන්න පුළුවන්. මට මේක සුළු කරගත්තම
ඒ වල මාන ගන්න පුළුවන්. එහා පැත්තේ ඉන්නවා LT ඍණ 1. මෙන්න මේ LT ඍණ දෙක යටට ගෙනිහින් බෙදනවා. LT ඍණ දෙක යටට ගෙනිහින් බෙදනවා. එතකොට L ට L කැපෙනවා. T ඍණ එකක් මෙතන තියෙනවා. T වර්ගය මෙතන තියෙනවා. එතකොට එන්නේ මොකක්ද? මේක සුළු කරාම මට එන්නේ T ඍණ දෙක උඩට ගත්තම T වර්ගය මෙතන T ඍණ එකක් ඉන්නවා. මේක සුළු කරාම මට එන්නේ T. මේක සුළු කරාම මට එන්නේ T. අපෙන් අහන්නේ A ගේ මාන. මෙතන L V ගේ වර්ගයක් ඉන්නවා. මෙතන පොඩි වෙනසක් වෙන්න ඕනේ. මෙතන V ගේ වර්ගයක් ඉන්නවා. එහෙනම් මෙතන වර්ග පදයක් එන්න ඕනේ. වර්ග පදයක් ආවම මොකද්ද වෙන්නේ මෙතන? මේ G ත්වරණය කියන්නේ LT ඍණ 2 A මෙතන V නෙමෙයි V ගේ වර්ගයේ ඉන්නවා. V කියන්නේ LT ඍණ 1. ප්‍රවේගය කියන්නේ LT ඍණ 1 මෙතන ඉන්නේ යාගේ වර්ගය. ත්වරණය කියන්නේ LT ඍණ 2. 2π ට මාන නැහැ මෙතන A ඉන්නවා. එතකොට මට එන්නේ මොකද්ද? A වල මාන ගන්න ගියාම මට එන්නේ මේ පැත්තේ මෙයාව ප්‍රසාරණය කරගත්තම මට එනවා L වර්ගය ඊට අමතරව T ඍණ 1 ප්‍රසාරණය කරගත්තම මට එනවා T ඍණ 2. ආපහු මේ LT ඍණ 2 මම යටට ගෙනියනවා. LT ඍණ 2 මම යටට ගෙනියනවා. එතකොට මොකද්ද මට එන්නේ? T ඍණ 2ට T ඍණ 2 කැපෙනවා. T ඍණ 2ට T ඍණ 2 කැපෙනවා. L ට එක L කෙනෙක් කැපෙනවා. A වල මාන විදියට ඉතුරු වෙන්නේ L. මට L. 8. භෞතික විද්‍යාවේ භාවිතා වන පහත සඳහන් රාශි සලකා බලන්න. 8 වෙනි ප්‍රශ්නට යන් මේකේ මොන හරි ලියා ගන්න දෙයක් තියෙනවා නම් ලියා ගන්න. මොන හරි ලියා ගන්න දෙයක් තියෙනවා නම් ලියා ගන්න. අපි ගත්තොත් අටේ භෞතික රාශි තුනක් දීලා තියෙනවා. එකක් විද්‍යුත් ආරෝපණය, අනිත් එක ස්කන්ධය, අනිත් එක උෂ්ණත්වය. මේවායින් ෆන්ඩමෙන්ටල් ෆිසිකල් ක්වොන්ටිටිස් මූලික භෞතික රාශි 1996 ප්‍රශ්නය. විද්‍යුත් ආරෝපණය කියන්නේ මූලික භෞතික රාශියක් නෙමෙයි. ඕක අපි තියරි උගන්වද්දී වෙනම මතක් කරනවා. විද්‍යුත් ආරෝපණය නෙමෙයි මූලික භෞතික රාශිය, විද්‍යුත් ධාරාවනේ. විද්‍යුත් ආරෝපණය නෙමෙයි මූලික භෞතික රාශිය, විද්‍යුත් ධාරාව. B කියන්නේ ස්කන්ධය. ස්කන්ධය කියන්නේ මූලික භෞතික රාශියක් තමයි. C කියන්නේ උෂ්ණත්වය. උෂ්ණත්වය කියන්නේත් මූලික භෞතික රාශියක් තමයි. හරියටම කිව්වොත් තාපගතික උෂ්ණත්වය. මොනවද අපි ඉගෙන ගත්ත භෞතික රාශි ඉගෙන ගත්තී? මූලික භෞතික රාශි, ව්‍යුත්පන්න භෞතික රාශි සහ පරිපූර්ණක භෞතික රාශි කියලා වර්ග තුනක්. මූලික භෞතික රාශි අපි 7ක් ඉගෙන ගත්තා. දිග, ස්කන්ධය, කාලය, විද්‍යුත් ධාරාව, තාපගතික උෂ්ණත්වය, පදාර්ථ ප්‍රමාණය හා දීප්ත තීව්‍රතාවය කියලා.
දිග ස්කන්ධය කාලය විද්‍යුත් ධාරාව තාපගතික උෂ්ණත්වය පදාර්ථ ප්‍රමාණය හා දීප්ත තීව්‍රතාවය කියලා. මේ භෞතික රාශි ටික එකකට එකක් මික්ස් කරලා අඩු කරලා වැඩි කරලා බෙදලා ඒ කියන්නේ ಗುಣ කිරීමෙන් බෙදීමෙන් මේ භෞතික රාශි මික්ස් කරලා ඒ කියන්නේ ಗುಣ කිරීමෙන් බෙදීමෙන් ගන්න ඒවට අපි කිව්වා ව්‍යුත්පන්න භෞතික රාශි කියලා. ඊට පස්සේ අපි වෙනම පරිපූර්ණක භෞතික රාශි ගැන කතා කරා. එහෙනම් මේකට අනුව B සහ C විතරයි මූලික භෞතික රාශි කැටගරි එකට වැටෙන්නේ. එතකොට එන්නේ B හා C පමණි හතරවෙනි එක. B හා C පමණි හතරවෙනි එක. අපිට එන්නේ B හා C පමණි හතරවෙනි එක. 9 වෙනි ප්‍රශ්නේ. පහත දක්වා ඇති ඒවායින් කුමක් ගම්‍යතාවයේ ඒකකයේ වේද? මේවායින් ගම්‍යතාවයේ ඒකකයේ දෙන්නේ කවුද? මේවායින් ගම්‍යතාවයේ ඒකකයේ දෙන්නේ කවුද? ගම්‍යතාවය කියන්නේ මොකක්ද? ඩෙල්ටා MV ගම්‍යතාවය කියන්නේ MV. හැබැයි මේ හැම උත්තරයකම නිව්ටන් තියෙනවානේ. උත්තර පහ බැලුවොත් උත්තර පහේම නිව්ටන් තියෙනවා. එහෙනම් මේකට උදව් වෙන දෙයක් අපි කලින් ගානකම හැදුවා අද දවසේම. මොකක්ද? ගම්‍යතාවය ගන්න පුළුවන් නේද FT වලින් කියලා ඉගෙන ගත්ත මතකද? ගම්‍යතාවය FT වලින් ගන්න පුළුවන් කියලා ඉගෙන ගත්ත මතකද? ගම්‍යතාවය අපිට FT ගුණිතෙන් ගන්න පුළුවන්. F කියන්නේ නිව්ටන්, T කියන්නේ තප්පරනේ. F කියන්නේ නිව්ටන්, T කියන්නේ තප්පරනේ. එහෙනම් නිව්ටන් සෙකන්ඩ්ස් වලින් ගන්න පුළුවන්. පැහැදිලිද? නිව්ටන් සෙකන්ඩ්ස් වලින් ගන්න පුළුවන්. 9 වෙනි එකට උත්තරේ 3. නිව්ටන් සෙකන්ඩ්ස් වලින් ගන්න පුළුවන්. 9 වෙනි එකට උත්තරේ 3. ඊළඟට 10 වෙනි එකට යන් 10 වෙනි එකට යන් හොඳයි. ඊළඟට 10 රූපේ පෙන්වා ඇති F බලය ලබාගත හැක්කේ. අපිට මෙන්න මෙහෙම F බලයක් දීලා තියෙනවා. මේක නම් ඉතින් බැලූ බැල්මට මේ හැම එකකින්ම ගන්න පුළුවන් නේ. හැම එකටම දෛශික ත්‍රිකෝණයක් අදිමු. A වල ඉන්න මේ දෙන්න. මෙහෙට F1 මෙහෙට F2 මෙහෙට F1. එහෙනම් මම මුලින් F2 අඳිනවා. එයා ඉවර වෙන තැනින් F1 අඳිනවා. එහෙනම් දෛශික ත්‍රිකෝණයක් ඇඳගත්තොත් මෙන්න මෙහෙම සංප්‍රයුක්තය ගන්න හැකියාව තියෙනවා. ඊළඟට B වලට ගියොත් මෙහෙම දීලා තියෙන්නේ F1 ඊළඟට F2 ත්‍රිකෝණ ඒගොල්ලොම දීලා තියෙනවා. එහෙනම් සංප්‍රයුක්තය එන්නේ මෙහෙම. C වලට ගියොත් F2 මෙහෙම දීලා තියෙනවා. F1 මෙහෙම දීලා තියෙනවා. මේක ත්‍රිකෝණයකට ගැලපෙන ආකාරයට නෙමෙයිනේ දීලා තියෙන්නේ නේ. මේක ත්‍රිකෝණයකට ගැලපෙන විදිහට නෙමෙයිනේ දීලා තියෙන්නේ. ඒකින්ද ඕක අපි ත්‍රිකෝණයකට ගැලපෙන විදිහට හදා ගන්න ඕනේ. මුලින්ම මම තෝරගන්නම් F1 ඇඳගත්තා. මෙන්න F1 දිගෙන් සහ දිශාවෙන්. F1 ඉවර වෙන තැනින් පටන් ගන්නවා F2. F1 ඉවර වෙන තැනින් පටන් ගන්නවා F2. F2 දිගෙන් සහ විශාලත්වයෙන් අදිනවා. F1 ඉවර වෙන තැනින් F2 පටන් අරන් එයාව දිගෙන් සහ විශාලත්වයෙන් අදිනවා. එතකොට මේ දෛශික ත්‍රිකෝණය සම්පූර්ණ කරා මෙන්න මේක. ඕගොල්ලන්ට පේනවා A B C
තුන් දෙනාම අන්තිමට මේ දිශාවට තියෙන දෛශිකයක් දීලා තමයි නවතින්නේ නේ. අන්තිමට මේ දිශාවට තියෙන දෛශිකයක් දීලා තමයි නවතින්නේ. ඒකින්ද අපිට යන්න වෙන්නේ ඉහත සියල්ලෙහි කියලා තියෙන උත්තරයක් පස්වෙනි එකනේ. ඉහත සියල්ලේ කියලා උත්තරයක් තියෙනවා පස්වෙනි එකට යන්න වෙන්නේ. ඉහත සියල්ලේ සමානයි කියලා තියෙනවා. ඒ කියන්නේ පස්වෙනි එකට යන්න වෙන්නේ. උත්තරේ 5. උත්තරේ 5. ඉහත සියල්ලේ මේක නිවැරදි කියලා තියෙන උත්තරයක් තියෙනවා. ඒ කියන්නේ මේ තුන් දෙනාම දෙන්නේ මට අවශ්‍ය දෛශිකය තමයි. සියලුම උත්තර නිවැරදි. සියලු උත්තර නිවැරදි. ඊළඟට මේ මොන හරි නෝට් ඩවුන් කරගන්න තියෙනවා නම් කරගන්න. මොන හරි ලකුණු කරගන්න ඕන දේවල් තියෙනවා නම් කරගන්න. එකොළහ කෝණික ත්වරණය වැඩි කිරීම කාලය යන ගුණිතයේ මාන. අපෙන් අහන්නේ කෝණික ත්වරණය වැඩි කිරීම කාලය යන ගුණිතයේ මාන. එතකොට මුලින්ම කෝණික ත්වරණය කියන එක්කෙනාගේ මාන ගන්න ඕනේ. කෝණික ත්වරණය කියන්නේ යම්කිසි කෝණයක් කාලයෙන් බෙදුවම කෝණික ප්‍රවේගය ලැබෙනවා. කෝණික විස්ථාපනයක් කාලයෙන් බෙදුවම කෝණික ප්‍රවේගය ඔමේගා ලැබෙනවා. ඔමේගාව කාලයෙන් බෙදුවම කෝණික ත්වරණය ඇල්ෆා ලැබෙනවා. එතකොට මට ලියන්න පුළුවන් ඇල්ෆා කෝණික ත්වරණය කියන්නේ කෝණික ප්‍රවේගය බෙදීම කාලය. කෝණික ප්‍රවේගය කියන්නේ එක්තරා විදිහකට කෝණික විස්ථාපනය බෙදීම කාලය. ඒක නැවත වතාවක් කාලයෙන් බෙදෙන එක තමයි සිද්ධ වෙන්නේ. කෝණික ප්‍රවේගය කියන්නේ කෝණික විස්ථාපනය බෙදීම කාලය. ඒක ආපහු කාලයෙන් බෙදෙන එක තමයි වෙන්නේ. එතකොට මට එන්නේ මොකද්ද? තීටා බෙදීම t වර්ගය කියලා. තීටා බෙදීම t වර්ගය කියලා. ඔය කෝණික ත්වරණය. කෝණික ත්වරණය මම නැවත වතාවක් කාලයෙන් ගුණ කරගන්නවා. කෝණික ත්වරණය මම නැවත වතාවක් කාලයෙන් ගුණ කරගන්නවා. එතකොට මට එන්නේ මොකක්ද? නැවත වතාවක් කෝණික ප්‍රවේගයනේ. කෝණික ප්‍රවේගය. මම ඇත්තටම උත්තර 5 කියවලා බලන්න තිබ්බා මට කලින්. මම උත්තර 5 කියවලා බැලුවේ නෑ. උත්තර 5 තියෙනවා කෝණික ප්‍රවේගය කියලානේ. උත්තර 5 තියෙනවා කෝණික ප්‍රවේගය කියලා. එහෙනම් ඒක ගැන අපිට වද නොවි ඉන්න තිබ්බ ඒ ගාන ගැනනේ. මොකද? ඔච්චර දේවල් ලියලා ඉන්න දෙයක් නෑනේ. කෝණික ත්වරණය කියන්නේම කෝණික ප්‍රවේගය බෙදීම කාලයනේ. එතකොට කෝණික ප්‍රවේගය කියන්නේ කෝණික ත්වරණය වැඩි කිරීම කාලය වෙනවනේ නේ. කෝණික ත්වරණය වැඩි කිරීම කාලේ නිකම්ම කෝණික ප්‍රවේගය වෙනවනේ දෙවෙනි උත්තරේ. දෙවෙනි උත්තරේ. ඒකේ කරන්න දෙයක් තිබ්බේ නෑ මෙච්චර. හරි. උත්තර 5 කියවලා බැලුවා නම් කලින් එහෙම්මම පේන උත්තරේ තියෙනවා. 12 වෙනි ගානට යන්න. 12. 12 මොකක්ද කියන්නේ? පහත සතහන් සමීකරණයේ F A V සහ T පිළිවෙලින් බලය, ත්වරණය, ප්‍රවේගය සහ කාලය නිරූපණය කළයි. අපෙන් අහන්නේ C1 බෙදීම C2 අනුපාතයේ මාන. 1998 ප්‍රශ්නය. මෙතන ඉන්නවා F
මෙතන ඉන්නවා C1A. මෙතන ඉන්නවා C2 V බෙදීම T. C2 V බෙදීම T. එතකොට අපි දන්නවා මෙහෙම එකතුවක් කරගන්න නම් මෙහෙම එකතු කිරීමක් කරගන්න නම් මේ දෙන්නගෙම මාන සමාන විය යුතුයිනේ. මෙහෙම එකතුවක් කරගන්න නම් මේ දෙන්නගෙම මාන සමාන වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙයාගේ මාන වලට සමාන වෙන්න ඕනේ. C1 A ගේ මාන සමාන වෙන්න ඕනේ C2 V බෙදීම T ගේ මාන වලට. එතකොට මට එනවා C1 මෙතන එනවා A ගේ මාන C2 මෙතන එනවා V ගේ මාන බෙදීම T ගේ මාන. මගෙන් අහන්නේ C1 බෙදීම C2 අනුපාතය ගැනනේ. මම මෙහෙමම තියලා සුළු කරලා හරස් ගුණ කරගන්නම් පස්සේ මේ තියෙන C1 A කියන්නේ ත්වරණය. ඒ කියන්නේ LT ඍණ 2. ත්වරණයේ මාන එන්නේ LT ඍණ 2. මෙතන ඉන්නවා C2. ප්‍රවේගය කියන්නේ LT ඍණ 1. ප්‍රවේගය කියන්නේ LT ඍණ 1. ආපහු යට ඉන්නවා T. ඒ කියන්නේ කාලය. යට ඉන්නවා T. ඒ කියන්නේ කාලය. එතකොට මේ පැත්තේ ඉන්නේ C2 මේ ආවත් උඩට ගත්තම LT ඍණ 2. ඉතින් එතකොට ඕගොල්ලන්ට පේනවා මොකක්ද? එතකොට අපිට පේනවා C1 බෙදීම C2 බෙදීම C2 ගේ මාන කියන්නේ මම හරස් ගුණ කරලා C2 මෙහෙට ගේනවා C1 බෙදීම C2 ගේ මාන කියන්නේ එහා පැත්තේ ඉන්නවා LT ඍණ 2ක් මේ පැත්තේ ඉඳලත් පල්ලෙහාට එන්නේ LT ඍණ 2ක් ඔය දෙක සුළු කරාම එන්නේ එකයිනේ. ඒ කියන්නේ C1 බෙදීම C2ට මාන නොමැත 12ට එන්නේ 5 වෙනි එක. මාන නොමැත. ඒගොල්ලන්ට එන්නේ මාන නැහැ කියලා. 12ට එන්නේ 5 වෙනි එක මාන නැහැ කියලා. ඊළඟට 13ට යන් 13 C1 බෙදීම C2ට මාන නොමැත කියලා එන්නේ. 13 ඕ ලක්ෂීය වස්තුවක් මත ක්‍රියා කරන A B C සහ D යන ඒකතල බල 4ක් රූපේ පෙන්වා ඇත. ඒවා ඇඳ ඇත්තේ පරිමාණයටය. ඕ මත ක්‍රියා කරන සංප්‍රයුක්ත බලය R හි දිශාව වඩාත්ම හොඳින් පෙන්වා ඇත්තේ. මේකටත් පොඩ්ඩක් ફોකස් කරලා තියන්න. මේක ලියා ගන්න අවශ්‍ය කට්ටිය. මේකටත් ફોකස් කරලා තියාගන්න. මේකත් ලියා ගන්න අවශ්‍ය කට්ටිය. දහතුනේ තියෙන්නේ මොකක්ද? 13 මේ පැත්තට ඉන්නවා B. මේ පැත්තට ඉන්නවා B. මේ පැත්තට ඉන්නවා C. මේ පැත්තට ඉන්නවා C. මෙතනින් මේ විදිහට පොඩියට ඉන්නවා D කෙනෙක්. මෙතනින් මේ විදිහට පොඩියට ඉන්නවා D කෙනෙක්. මේ පැත්තට ඉන්නවා A. A නම් පේන්නේ නිකන් තිරස්ම වගේ නේ ටිකක් විතර.
A නම් පේන්නේ තිරස්ම වගේ. සංප්‍රයුක්තයේ තියෙන පැත්ත ගත්තොත් අපිට ඕනනම් ඕක විභේදනය ඇසුරෙන් කරගන්න පුළුවන් නේ. ඒ කියන්නේ බලන්න මේ C ගේ මේ පැත්තට මෙච්චර ලොකු සංරචකයක් එනවා. C ගෙන් උඩට මෙච්චර ලොකු සංරචකයක් එනවා. B ගෙන් මේ පැත්තට මෙච්චර ලොකු සංරචකයක් එනවා. B ගෙන් මේ පැත්තට මෙච්චරක සංරචකයක් එනවා. B ඉන්න ටිකක් මේ පැත්තට බරව. B ඉන්න ටිකක් මේ පැත්තට බරව. එතකොට B ගෙන් මේ පැත්තට මෙච්චරක සංරචකයක් එනවා. B ගෙන් මේ පැත්තට මෙච්චරක සංරචකයක් එනවා. ඊට අමතරව මෙයා මේ පැත්තේ ඉන්නවා. මේ පොඩි එක්කෙනා ඉන්නේ මේ පොඩි දෛශිකය. ওই පොඩි දෛශිකේනොත් සංරචක දෙකක් එනවානේ. ওই පොඩි දෛශිකේනොත් සංරචක දෙකක් එනවා. පොඩි දෛශිකේනොත් සංරචක දෙකක් එනවා. හරිද? එතකොට මම නිකන් දෛශිකවල ප්‍රබලතාවය බැලුවොත් ඕගලන්ට පේනවා මේ පැත්තේ තියෙන දෛශික සංරචක ටික හරි ප්‍රබලයි. මේ පැත්තේ තියෙන දෛශික සංරචක ටික ප්‍රබලයි. මෙයාට වඩා. ඒකින්ද මේ පැත්තට යම්කිසි දෛශික කොටසක් ඉතුරු වෙනවා. මේ පැත්තට යම්කිසි දෛශික කොටසක් ඉතුරු වෙනවා. ඊළඟට ඕගලන්ට පේනවා මේ පැත්තට තියෙන දෛශික සංරචකය ටිකක් ලොකුයි මෙහෙට තියෙන සංරචක වල එකතුවට වඩා. මෙහෙට තියෙන දෛශික සංරචක ටිකක් ලොකුයි මේ පැත්තට තියෙන සංරචක වල එකතුවට වඩා. ඒකින්ද මෙහෙටත් එකක් ඉතුරු වෙයි පල්ලෙහාට. පල්ලෙහාටත් එකක් ඉතුරු වෙයි. එතකොට ওই ටික එකට ගත්තම මෙන්න මේ පැත්තටනේ ඕකක් ඉතුරු වෙන්නේ නේ. මේ පැත්තටනේ ඕකක් ඉතුරු වෙන්නේ පැහැදිලිද? ඔය ටික එකට ගත්තම මේ පැත්තට තමයි යම්කිසි සංප්‍රයුක්තයක් ඉතුරු වෙන්න ඕනේ. ඒකින්ද අපිට මේ දිශාවට එන සංප්‍රයුක්තයක් ලැබෙනවා. මේ දිශාවට එන සංප්‍රයුක්තයක් ලැබෙනවා. හරි. ඊළඟට 14ට යන් මේකේ මොන හරි ලියා ගන්න තියෙන කට්ටිය ඉන්නවා නම් ලියා ගන්න. මේවා අමතර පැහැදිලි කිරීමක් ඕන නම් කියන්න. දෝෂ කොටස එහෙම කරනවාද කියලා අහලා තිනව. පාස් පේපර්ස් කරද්දී අපි ඒකකහාමාන සහ විනූපකරණ කියන කොටස් ටික ඒකත් එක්කම එකතු කරගෙන කවර් කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. ඒකින්ද මේ දෝෂ කොටස් එහෙම නැවත වතාවක් මතක් වෙයි, නැවත වතාවක් කියලා දෙයි. අපි පාස් පේපර්ස් කතා කරගෙන යද්දිම. ඊළඟට 14 කෝණික ප්‍රවේගයේ මානවණියේ C වල එක ගත්තා. C වල තියෙන සංරචකයක් ගත්තා ඇත්තටම. ඒ කියන්නේ මේ තියෙන C වල සංරචකය තමයි මේ පොඩියට ඇඳලා තියෙන්නේ. C වල සංරචකය තමයි මේ පොඩියට ඇඳලා තියෙන්නේ. C වලින් උඩට එන්නේ හරිම පොඩි සංරචකයක්. මම එකපාරක් ආපහු පැහැදිලි කරන්නම්.
C වලින් උඩට එන්නේ හරිම පොඩි සංරචකයක්. ඒ කියන්නේ දැන් A ඉන්නවා දල වශයෙන් මේ පැත්තට තිරස්වම වගේ. D ඉන්නවා හරිම පොඩියට මේ පැත්තට. C ඉන්නේ සෑහෙන්න මේ පැත්තට බරව. C ඉන්නේ සෑහෙන මේ පැත්තට බරව. B ඉන්නේ සෑහෙන යට පැත්තට බරව. B ඉන්නේ සෑහෙන්නම යට පැත්තට බරව. මේකනේ පද්ධතියනේ. මේකනේ අපේ පද්ධතියනේ. B ඉන්නේ සෑහෙන්නම යට පැත්තට බරව. එහෙම ගත්තොත් බලන්න මම අවශ්‍ය නම් දෛශික බහුවශ්‍යයක් අඳින්නම්කෝ. දෛශික බහුවශ්‍යයක් අඳිමු අපි දෛශිකෙන් දෛශිකය අරන්. මේ දෛශිකයේ ගමු. එයා ඉන්නේ මෙන්න මේ පැත්තට. එයා ඉන්නේ මෙන්න මේ පැත්තට. එයා ඉවර වෙන තැනින් මං අඳිනවා මෙයාව. එයා ඉවර වෙන තැනින් මං අඳිනවා මෙයාව. එයා යන්නේ මෙන්න මේ විදිහට. එයා යන්නේ සෑහෙන තිරසට බරව මෙන්න මේ විදිහට. ඔන්න මෙයාව ඇඳා මෙයාව ඇඳා. එයා ඉවර වෙන තැනින් මං අඳිනවා මෙයාව. එයා යන්නේ උඩට ටිකක්. එයා යන්නේ ටිකක් උඩට. ඊළඟට මං අඳිනවා මෙයාව. එයා එන්නේ මෙන්න මේ පැත්තට. එයා එන්නේ මෙන්න මේ පැත්තට. එතකොට මගේ දෛශික රූප සටහනේ ආරම්භය කවුද? මෙයා. මගේ දෛශික රූප සටහනේ ආරම්භය කවුද? මෙයා. මගේ දෛශික රූප සටහනේ අවසානය මෙයා. එතකොට සංප්‍රයුක්ත වෙන්නේ කොහෙද? මේ පැත්තට. මේ පැත්තට. ඒක පැහැදිලි දහපු එක්කෙනාට. ඒක පැහැදිලිද? පල්ලෙහාට යන සංරචකය ලොකුයි. පල්ලෙහාට තියෙන සංරචකය ලොකුයි. අනිත් එක්කෙනා සෑහෙන්නම තිරසට බරයි. එක්කෙනෙක් මෙයාව උඩට අදින්න උත්සාහ කරනවා. හැබැයි එයා හරි පොඩි. තව එක්කෙනෙක් තිරසට ඉන්නවා ෂේප් එකේ. පැහැදිලිද? තව එක්කෙනෙක් ටිකක් තිරසට බරව ඉන්නවා. පැහැදිලිද ඒක? ඒක අර විභේදණයෙන් තේරුම් නැත්නම් ඕකෙන් තේරුම් ගන්න. විභේදණයෙන් තේරුම් නැත්නම් ඕකෙන් තේරුම් ගන්න. හරි. ඊළඟට 14 නේ 14 14ට යන් 14 කියන්නේ කෝණික ප්‍රවේගයේ මානවනියේ කෝණික ප්‍රවේගයේ මානවනියේ කෝණික ප්‍රවේගය කියන්නේ කෝණය බෙදීම කාලයනේ නේ. මෙන්න මෙයාගේ මානනේ අහන්නේ. අපි දන්නවා ඕක සමානයි කෝණයේ මානය බෙදීම කාලයේ මානය. කෝණයට මාන නැහැ මතකද? කෝණයට මාන නැහැ. මතකද? කෝණවලට මාන නැහැ. තල කෝණයට මාන නැහැ කියලා අපි ඉගෙන ගත්තා. T වල මාන කියන්නේ කැපිටල් T. T වල මාන කියන්නේ කැපිටල් T. එතකොට අපිට එන්නේ මොකද්ද මෙතන? T ඍණ 1 කියලානේ. එතකොට අපිට මෙතන ඉන්නේ T ඍණ 1 කියලා. එතකොට කෝණික ප්‍රවේගයේ මාන ඉන්නේ මට T ඍණ 1 දෙවෙනි උත්තරය. 1999 ගාණය T ඍණ 1. ඊළඟට 15. 15 පහත සඳහන් ඒකක වලින් එක් ඒකකයකින් මනිනු ලබන භෞතික රාශිය
අනිකුත් ඒවායින් මන්නු ලබන භෞතික රාශියට වඩා වෙනස්ය. මෙම ඒකකය මම ඒකක ටික ලියා ගන්නම්. ඉලෙක්ට්‍රෝන වෝල්ට් 2 ජූල් තප්පරයට 3 watt seconds watt තප්පර 4 kilowatt hours kilowatt පැය 5 mega electron volt mega electron volt මේ ටිකනේ තියෙන්නේ නේ. හරි. එතකොට මේක ගත්තොත් ඉලෙක්ට්‍රෝන වෝල්ට් කියන්නේ ඉලෙක්ට්‍රෝනයක ආරෝපණය ඇති අංශුවක් වෝල්ට් එකක විභවාන්තරයක් යටතේ ගමන් කිරීමේදී සිදු කරන කාර්ය ප්‍රමාණය නැත්නම් වැය කරන ශක්ති ප්‍රමාණය. ඒක ඇතුළෙම තියෙනවා එයාම ඉන්නේ ශක්තිය කියලා. වොට් තප්පර වලින්ම ඉන්නේ ශක්තිය. වොට් තප්පර වලින්ම ඉන්නේ ශක්තිය. ඇයි වොට් කියන්නේ ශක්තිය බෙදීම කාලය, ආපහු තප්පර කියන්නේ කාලය. එතකොට මට එන්නේ ශක්තියම තමයි. වොට් තප්පරයි කිලෝවොට් අවර්සුයි මාන වශයෙන් සමානයිනේ. මෙතන වොට්ටුයි තප්පරයි, මෙතන වොට්ටුයි පැයයි. දෙකම ක්ෂමතාවය කාලයකින් ගුණ කරලා තියෙන්නේ. දෙකම ක්ෂමතාවය වොට් කියන්නේ ක්ෂමතාවය කාලයෙන් ගුණ කරලා දෙකම තියෙන්නේ. එතකොට මේ දෙකම ශක්තිය මැනීමේ ඒකකය. ඉලෙක්ට්‍රෝන වෝල්ටුයි මෙගා ඉලෙක්ට්‍රෝන වෝල්ටුයි කියන්නේ ගුණාකාරයකින් සම්බන්ධිත එකම ඒකකය නේද? ඉලෙක්ට්‍රෝන වෝල්ට් සහ මෙගා ඉලෙක්ට්‍රෝන වෝල්ට් කියන්නේ ගුණාකාරයකින් සම්බන්ධ කරපු එකම එක්කෙනා නේද? ගුණාකාරයකින් සම්බන්ධ කරපු එකම එක්කෙනා නේද? ඒකින්ද එයාම ඉන්නේ ශක්තිය. එහෙනම් මේ සියලු දෙනාම ඉන්නේ ශක්තිය. මෙයා විතරක් ජූල් කියන්නේම ශක්තිය. තප්පරයට මෙයාගේ විතරක් ශක්තිය කාලයෙන් බෙදලා. මෙයාගේ ඉන්නේ ශක්තිය, මෙයාගේ ඉන්නේ ශක්තිය, මෙයාගේ ඉන්නේ ශක්තිය සහ මෙයාගේ ඉන්නේ ශක්තිය. මෙයාගේ විතරක් ශක්තිය කාලයෙන් බෙදලා තියෙන්නේ. මෙයාගේ විතරක් ශක්තිය කාලයෙන් බෙදලා තියෙන්නේ. ඊළඟට එතකොට උත්තරේ වෙන්නේ 15ට උත්තරේ වෙන්නේ දෙවෙනි එක. 15ට උත්තරේ වෙන්නේ දෙවෙනි එක. 15ට උත්තරේ 2. දාසය ක්ෂමතාවයේ මානවනුයේ පවර් වල ඩයිමෙන්ෂන්ස් අපෙන් අහන්නේ. ක්ෂමතාවය කියන්නේ දැන් හිතන්නකෝ යම් කිසි වෙලාවක දැන් මේවා මතක තියාගන්න ඕනේ. හරිද? මේවා EV වල ඩෙෆිනිෂන් එක ඉලෙක්ට්‍රෝන වෝල්ට් එකක් කියන්නේ ඔයගලන්ට ස්ථිති විද්‍යුතයේ පාඩමේදී එහෙම හම්බ වෙයි. ආපහු මෙතෙන්ට ගන්න. ඉලෙක්ට්‍රෝන එකක ආරෝපණය තියෙන අංශුවක්. එහෙම නැත්නම් ඉලෙක්ට්‍රෝනයක් වෝල්ට් එකක විභවාන්තරයක් යටතේ ගමන් කිරීමේදී එයා සිදු කරන කාර්යය එහෙම නැත්නම් වැය කරන ශක්තිය තමයි ඉලෙක්ට්‍රෝන වෝල්ට් එකක් කියන්නේ. ඒකට තමයි ඉලෙක්ට්‍රෝන වෝල්ට් එකක් කියන්නේ. ඊළඟට අපෙන් අහනවා ඒක පැහැදිලිද? අහපු එක්කෙනාට
හොඳයි. ඊළඟට 16 ක්ෂමතාවයේ මානවනුයේ ඒක ඉතින් දන්නවා. දැන් මම මේ නිකන් කියන්නේ දැන් මේවා අයිඩියලි මතක තිබිය යුතුයි. ක්ෂමතාවය කියන්නේ ශක්තිය බෙදීම කාලය. ක්ෂමතාවය කියන්නේ ශක්තිය බෙදීම කාලය. කාට හරි ශක්තිය මාන මතක නම් මෙතෙන්දී ඒක ආදේශ කරගත්ත උත්තරේ ලිව්වා. කාට හරි ශක්තියේ මාන මතක නැත්තම් ශක්තියත් ලියා ගන්න පුළුවන් කාර්යයට සමානයි. එහෙම නැත්තම් ශක්තිය ලියා ගන්න පුළුවන් නිකන් භාගයයි mv වර්ගය වගේ මොකක්ද? චාලක ශක්තියක් නේ. අයිඩියලි ඕක අතනින් ලියා ගන්න පුළුවන් වෙන්න ඕනේ. හරිද ළමයට? ඒත් අවශ්‍ය අවස්ථාවක ශක්තිය සමානයි භාගයයි mv වර්ගය කියලා ගන්න පුළුවන්. ශක්තිය සමානයි භාගයයි mv වර්ගය කියලා ගන්න පුළුවන්. අයි ශක්තිය චාලක ශක්තිය කියන්නේ ශක්තියක් තමයි. ඒක බෙදනවා කාලයෙන්. ඔන්න ඔහොම ගන්නත් පුළුවන් කැමති නම් පැහැදිලිද? අර අවශ්‍යතාවයේ පරිදි තමයි. එතකොට මම p වල මාන ගත්තොත් භාගයට මාන නැහැ. m වලට තියෙන ස්කන්ධයේ මාන v කියන්නේ ප්‍රවේගය lt ඍණ 1. එතකොට මෙතන එනවා එයාගේ වර්ගය v කියන්නේ ප්‍රවේගය. ඒ කියන්නේ lt ඍණ 1. මෙතන එනවා එයාගේ වර්ගය. ආපහු මෙතන එනවා t. ආපහු මෙතන එනවා t. කාලය. t කියන්නේ කාලය. එතකොට මට එනවා මොකක්ද? මේක සුළු කරගත්තම m මෙතන l වර්ග t ඍණ 2. l වර්ග t ඍණ 2. ආපහු යට ඉන්නවා t කෙනෙක්. ආපහු යට ඉන්නවා t කෙනෙක්. එතකොට මට එන්නේ මොකක්ද? m l වර්ග t ඍණ 3. ml වර්ග t ඍණ 3. ඒ කියන්නේ හතරවෙනි උත්තරය තමයි 2000 ප්‍රශ්නයට එන්නේ. 2000 ප්‍රශ්නයට එන්නේ හතරවෙනි උත්තරය. ඊළඟට 17 පොඩි දෙයක් තියෙන්නේ. 17 කෙලින්ම මේ දැන් කියලා දීපු හින්දා මම ආපහු කරන්න යන්නේ 2001 ප්‍රශ්නය. 17 ඉලෙක්ට්‍රෝන වෝල්ට් අණු. 17 ඉලෙක්ට්‍රෝන වෝල්ට් අණු. මේ ඒක අපි දැන්ටමත් ඉගෙනගෙන තියෙන ඉලෙක්ට්‍රෝන වෝල්ට් කියන්නේ මොකක්ද? ශක්තියේ ඒකකයක් නේ. දෙවෙනි උත්තරේ 2001 ප්‍රශ්නය. ඉලෙක්ට්‍රෝන වෝල්ට් කියන්නේ ශක්තියේ ඒකකයක්. ඉලෙක්ට්‍රෝන වෝල්ට් වලින්ම ඉන්නේ ශක්තිය. 18ට යන් ආපහු 2001 ප්‍රශ්නයක්. 18ට යන් 18 කියන්නේ මොකක්ද? මෙතෙන්ට ගන්න. 18ට කියන්නේ මොකක්ද? VI සමානයි K A වල J මෙතන ඉන්නවා S. මෙතන ඉන්නවා S. මේකනේ සමීකරණය නේ. යන සමීකරණයේ V මගින් ප්‍රවේගයද A මගින් ත්වරණයද S මගින් විස්ථාපනයද නිරූපණය කරයි. K නියතයක් වන අතර I සහ J පූර්ණ සංඛ්‍යාවේ සමීකරණයේ මාන ඇසුරෙන් නිවැරදි වීමට නම් I සහ J ට තිබිය යුතු අගයන්. හරි. දැන් මේකයි. දැන් මේ වගේ එකක් ගත්තම අපි අද වෙනකන් දැන් මේ
ඒකක හාමාන ඉවර කරපු දවසේ කවුරු හරි ළමයෙක් මේක හදනවා නම් එයාට හදන්න වෙන්නේ මාන සුළු කරලා විතරක් වෙන්න පුළුවන්. හැබැයි දැන් ඉතින් මෙතන ඉන්නේ ඔක්කොම යාන්ත්‍ර විද්‍යාවත් කරපු ළමයින්නේ නේ. මෙතන ඉන්නේ යාන්ත්‍ර විද්‍යාව කරපු කට්ටියනේ නේ. අර ඒකින්ද මේ වගේ එක්කෙනෙක් එක්ක වැඩ කරද්දි ඉතින් ඕගලන්ට නිකන් මේ වගේ සමීකරණ මතක් වෙන්න ඕනේ. මතකද v වර්ග සමානයි u වර්ග ධන 2 as වගේ කට්ටිය හිටියා. මේ තියෙන්නේ නිකන් u බිඳුව වෙන අවස්ථාවක v වර්ග ධන 2 as කියන සමීකරණය නේද? මේක නේ මාන අතර සම්බන්ධතාවය. මේ තියෙන්නේ vi k aj s මතකද? හරිද? දැන් මෙතන අපි ගණන් හදද්දි ඒකක හාමාන ඉවර කරපු ගමන් හදන විදියට හදන්න අවශ්‍ය නැහැනේ. දැන් අපි සමීකරණ දන්නවනේ, එතනින් එහා දේවල් ටික දන්නවනේ නේ. එතකොට මෙතන ඉන්නේ vi, මෙතන ඉන්නේ aj. පැහැදිලිද? v වර්ගය මෙතන 2as. දැක්කද? අපි යාන්ත්‍ර විද්‍යාවේ දැකපු සමීකරණ මේවා. දැන් ලබන සතිය අපි යාන්ත්‍ර විද්‍යාව පටන් ගන්නවා. එතකොට මේ ඔක්කොම අපි හරියට කතා කරමු. එතකොට i කියන්නේ 2යි. මේකට අනුව i කියන්නේ 2යි. i කියන්නේ 2යි. j කියන්නේ 1යි. j කියන්නේ 1යි. i කියන්නේ 2යි. j කියන්නේ 1යි. ඒකෙන් අපිට කෙලින්ම ගන්න පුළුවන්. ඊළඟට 19ට යන් 19 ඒ වගේම රිවිව් පේපර් එකේ උත්තර ඉල්ලලා තිබ්බා. අපි රිවිව් පේපර් එකේ උත්තර දාන්නම්. ඒ කියන්නේ රිවිව් පේපර් එකේ අපි ඩිස්කෂන් එකක් දානවා. ඒක අපි ගෲප්ස් වල දාන්නම්. දහනවය 2002 ප්‍රශ්නය සංඛ්‍යාතයේ මානවනියේ. සංඛ්‍යාතය කියන්නේම මොකක්ද? තප්පරයට කොච්චරද කියන එක නේද? සංඛ්‍යාතය කියන්නේම තප්පරයට කොච්චරද? පැහැදිලිද? යම් කිසි දෙයක තප්පරයකට කොච්චරක්ද? පැහැදිලිද? ඒකට තමයි සංඛ්‍යාතය කියන්නේ. තප්පරයකට කොච්චරද? එහෙනම් ඉතින් ඒකෙම තියෙනවා එක යට තප්පර කියන එක නෙවෙයි තියෙන්නේ. ඒ කියන්නේ එක යට කාලය කියන එක නෙවෙයි තියෙන්නේ නේ. එක යට කාලය කියන එකනේ තියෙන්නේ සංඛ්‍යාතය කියන එකේ. යම් කිසි දෙයක් කාලයෙන් බෙදනවා. එතකොට මේකේ මට එන්නේ t ඍණ එකනේ. මේකේ මට එන්නේ t ඍණ එක. එහෙනම් සංඛ්‍යාතයේ මාන වෙන්නේ t ඍණ එක. හතරවෙනි උත්තරේ. සංඛ්‍යාතයේ මාන වෙන්නේ t ඍණ එක. හතරවෙනි උත්තරේ. ඊළඟට 20ට යන්න. 20ට පහත දැක්වෙන ප්‍රකාශනයේ 20 කියන්නේ 2004 ප්‍රශ්නය. 2004 ප්‍රශ්නය. පහත දැක්වෙන ප්‍රකාශනයේ I හා V මගින් නිරූපණය වන්නේ පිළිවෙලින් ධාරාව සහ වෝල්ටීයතාවයයි. C යනු නියතයකි. එතකොට මේකේ මට එනවා මේ වගේ දෙයක්. C log I බෙදීම I not මෙතන එනවා ධන 1 මෙතන එනවා ධන 1 සමානයි QV බෙදීම KT QV බෙදීම KT C log I බෙදීම I not ධන 1
සමාන වෙනවා QV බෙදීම KT ට. අපෙන් අහන්නේ KT බෙදීම Q ගේ පදයේ මාන. KT බෙදීම Q කියන පදේ මාන. මම නැවත වතාවක් මේ ප්‍රශ්නෙනුත් පස්සේ ඔය මානවල ලක්ෂණ ඒ දේවල් ටික මතක් කරගෙන යන්නම්. අපි එහෙම අර විනූපකරණ ඊට පස්සේ තව දෝෂ ඒ කැලි ටිකත් අපි මතක් කරගෙනම ඉස්සරහට යමු. හරිද? ඒ කැලි ටිකත් අපි මතක් කරගෙනම ඉස්සරහට යමු. ඉස්සරහ දවස්වල කරගෙන යද්දී එතකොට මේකේ මට එනවා මේක ලඝු පදයක් නේ. මේක ලඝු පදයක්. log term එකක්. මේක log term එකක්. log term වලට ලඝු පද වලට මාන නැහැ කියලා අපි ඉගෙනගෙන තියෙනවා. ලඝු පද වලට මාන නැහැ කියලා අපි ඉගෙනගෙන තියෙනවා. ලඝු පදයකින් එළියට මාන එළියට එන්නේ නැහැ. ලඝු පදයක ප්‍රතිඵලයක් විදියට මාන ලැබෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ දෙපැත්තේ මාන ලියද්දී මේ මුළු පදයටම මාන නැහැ කියලා මට ලියන්න පුළුවන්. ඇයි? C යනු නියතයකි කියලා දීලා තියෙනවා. C යනු නියතයකි කියලා දීලා තියෙනවා. ආපහු ලඝු පදයකට මාන නැහැ කියලාත් අපි දන්නවා. ඒ කියන්නේ මේ පැත්තේ මාන නැහැ තමයි. මේ පැත්තේ මාන නැහැ. එතකොට මට හොයන්න කියලා තියෙන්නේ KT බෙදීම Q ගැන. KT බෙදීම Q ගැන. ඇත්තටම මේ වගේ එකක නම් අපි මෙහෙම සුළු කරගෙනම එකපාර KT බෙදීම Q ලිව්වත් එකයි ඉතින්. හරිද? එතකොට වැඩේ ඉවරයි නේ. ආයි මාන ලකුණු දාගෙන එහා මෙහා කරවන්න දෙයක් නැහැනේ. මෙතන QV බෙදීම KT ඉන්නවා. මගෙන් අහලා තියෙන්නේ KT බෙදීම Q නේ. අපි ඒක ලියාගමු. KT බෙදීම Q. KT බෙදීම Q. එතකොට මට එහා පැත්තේ එනවා මෙතන V. මෙතන එනවා C log I over I naught plus 1. C log I over I naught plus 1 කියලා එනවා. KT එහා පැත්තට ගෙනිච්ච Q ගෙන් බෙදුවා. මෙතන එනවා උඩ V. මෙයා ගේනවා යටට. දැන් දෙපැත්තේ මාන හොයමු. KT බෙදීම Q ගේ මානනේ ඇහුවේ. මේක මම මෙහෙම්මම ලියා ගන්නම්. V වල මාන බෙදනවා මේ ප්‍රකාශනයේ මාන වලින්. V වල මාන බෙදනවා මේ ප්‍රකාශනයේ මාන වලින්. එතකොට මට එන්නේ මෙතන V වල මානම තමයි. මොකද උත්තරවල තියෙනවානේ V මාන තිබේ, V ඍණ එකේ මාන තිබේ කියලාත්. ඒකින්ද යාව තවදුරටත් සුළු කරගන්න try කරන්න එපා. හරිද? යට තියෙන C log I බෙදීම I naught ධන එක කියන එක ගත්තොත් ලඝු පදයකට මාන නැහැ. C කියන නියතයටත් මාන නැහැ. ලඝු පදයකටත් මාන නැහැ. ඒකද මාන නැහැ කියන්නේ එකයි. එහෙනම් අපිට එනවා KT බෙදීම Q ගේ මාන V ගේ මාන වලට සමානයි කියලා. KT බෙදීම Q ගේ මාන අපිට එනවා KT බෙදීම Q ගේ මාන V ගේ මාන වලට සමානයි කියලා. මේ ප්‍රශ්නෙට all දීලා තියෙනවා නේද කියලා අහලා තිනවා. මම ඒකත් ඊළඟට කියන්නම්. ඔව් මේ ප්‍රශ්නේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා තමයි. මොකක්ද? මෙයාගේ මේ C යනු නියතයක කියලා තියෙනවනේ නේ. C යනු නියතයක කියලා තියෙනවනේ නේ. මම ගත්ත C ට මාන නැහැ කියලා. මොකක්ද අවුල? G යනු නියතයකි. මේ හරියට ගේන්න.
මේ හරියට ගේන්න. G යනු නියතයකි. G යනු නියතයකි. මේකට අපි කිව්වා මොකක්ද? ඉගෙන ගත්තේ නැත්නම් ඉගෙන ගන්න හම්බ වෙයි මොකක්ද? सर्वत्र गुरुत्वाकर्षण नियतය. गुरुत्वाकर्षण ශේෂ්ත්‍ර කරා නම් ඉගෙන ගනි सर्वत्र गुरुत्वाकर्षण नियतය. මේ G කියන නියතයට මාන තියෙනවා. මේ G කියන නියතයට මාන තියෙනවා. අපි සමහරලාට සිම්පල් G කියලා ලියනවා. සිම්පල් G කියන්නේ ගුරුත්වජ ත්වරණය. එක්තරා විදිහක නියතයක් තමයි. මුහුදු මට්ටමේ ගුරුත්වජ ත්වරණය එක්තරා විදිහකට නියතයක් තමයි. 10යි එහෙම නැත්නම් 9.8යි. ගුරුත්වජ ත්වරණය එක්තරා විදිහකට නියතයක් තමයි. 9.8යි. හැබැයි ඒක ත්වරණයක්. එයාට මානක් තියෙනවා ඒකකක් තියෙනවා. ඉතින් නියත තියෙනවනේ මාන තියෙන ඒකක තියෙන. නියත තියෙනවනේ මාන සහ ඒකක තියෙන. ඉතින් එතකොට මට සාධාරණ අයිතියක් නෑ නේද නිකන් නියතයක් තියෙනවා කිව්වට එයාගේ මාන නෑ කියලා හිතන්න. අර ඒකින්ද ඒගොල්ලෝ ගාන ප්ලෑන් කරද්දී එතන පොඩි ගැටලුවක් මතුවලා තියෙනවා මොකද්ද? මාන රහිත නියතයක් කියලා දෙන්න අමතක වෙලා තියෙනවා. තේරුණාද? එයාට ඒගොල්ලන්ට ඒක මාන රහිත නියතයක් කියලා දෙන්න අමතක වෙලා තියෙනවා. ඒක තමයි මෙතන ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. පැහැදිලිද? මාන සහිත නියතයක් වුණොත් මේකේ මාන වලට තව තව කැලි ටිකක් එනවා. C යනු මාන සහිත නියතයක් වුණොත් ඒකින්ද ඒ ගාන වඩා නිවැරදි වෙන්නේ C යනු මාන රහිත නියතයක කියලා හරියට කිව්වනම්. පැහැදිලිද? C යනු මාන රහිත නියතයක කියලා හරියට කිව්වනම්. මොනවා හරි නෝට් ඩවුන් කරගන්න තියෙනවා නම් දාගන්න, ප්‍රශ්න තියෙනවා නම් අහන්න. මෙතෙන්ට වෙනකම් කරපු වගේ. හොඳයි. ඊළඟට ප්‍රධාන පළවෙනි ටියුට් එකේ ප්‍රශ්න ටික ඉවරයි. පළවෙනි ටියුට් එකේ ප්‍රශ්න ටික ඉවරයි. මට පොඩි දේවල් ටිකක් ඕගොල්ලෝ අහපුවා සහ තව තියරි සම්බන්ධ දේවල් ටිකක් තියෙනවා. මම ඒ ටිකත් කතා කරගෙන යන්නම්. මොකද රිවිෂන් එකේ අපි පටන් ගත්තේ දෛශික වලින්. එතෙන්දි මම මේ පාස් පේපර් ඩිස්කෂන් වලම මුල් දවස් ටිකේ මම අර මිස් වෙන තියරි ඒකකහමානවල අපි ආපහු මතක් කරන්න ඕනේ. ඒවා මිනූපකරණ වල මතක් කරන්න ඕනේ. ඒවට පොඩි එක්ස්ප්‍රෙසේෂන් ටිකක් දාලා ඊට අමතරව පාස් පේපර් ඩිස්කෂන් එකත් පාවිච්චි කරගෙන ඒ ටිකත් මම කතා කරගෙන යනවා. ඒ ටිකත් කතා කරගෙන යනවා මේ සෙෂන් ටිකේම. මොකද අපි ලබන සතියේ විද්‍යා ආන්ත්‍ර විද්‍යාවට යනවා රිවිෂන් ක්ලාසස් වල. එතකොට එතෙන්දි කතා වෙන්නේ එතනින් එහාට යාන්ත්‍ර විද්‍යාවේ දේවල් හින්දා. එතකොට මේ මම පොඩි මතක් කිරීමක් කරොත් ඒකකහමාන කියන කොටස් ටිකේ මම පොඩ්ඩක් මතක් කරොත් ඒකකහමාන කියන කොටස් ටිකේ මොකද අපි රිවිෂන් එකේ අපේ තියෙන ගැරන්ටි එක මුළු සිලබස් එක නැවත කතා කරනවා කියන එකනේ. එතකොට ඒක ඇස්සේ අඩුපාඩු තියෙන්න බෑනේ. ඒක ඇස්සේ ඒකකහමාන විනූපකරණ දෝෂ ඔවත් පාඩම් තමයි. ඔවත් පාඩම් වල කොටස් තමයි. ඒක හින්දා අපි ඒ ටික තව අමතර සෙෂන් සහ මේ සෙෂන්ස් උත්තරා කවර් කරගමු. එතෙන්දි මේ මෙතෙන්ට ගන්න මොනවද
මාන ගැන මම පොඩ්ඩක් කතා කරොත් ඕකනේ මෙතන වැදගත්ම පාර්ට් එකක් එන්නේ ඔය කොටසේ. හරිද? මාන ගැන කතා කරොත් මාන කියන එක අපි පාවිච්චි කරේ භෞතික රාශීන් අතර සම්බන්ධකම් පෙන්වන්නනේ. භෞතික රාශීන් අතර සම්බන්ධකම් පෙන්වන්න. ඒ කියන්නේ ඒකක වලින් ඒ වැඩේ කරගන්න බැරි වුණානේ. ඒකක වලින් ඒ වැඩේ කරගන්න බැරි වුණා හරියට. ඇයි ඒ? ප්‍රවේගය කියන එක්කෙනාගේ ඒකක ගත්තොත් තප්පරයට මීටරුත් ඒකක තමයි. පැයට කිලෝමීටරුත් ඒකක තමයි. මිනිත්තුවට අඩි කියන්නේත් ඒකකම තමයි. මේ ප්‍රවේගයම තමයි. එතකොට අර විවිධ එහෙම නැත්නම් මිනිත්තුවට සෙන්ටිමීටර් විවිධ ඒකක තියෙනවා එකම භෞතික රාශිය ප්‍රකාශ කරන්න. හැබැයි සමහර වෙලාවට මට ඕන වෙනවා මේ භෞතික රාශිය මූලික භෞතික රාශිය එක්ක බැඳුනේ කොහොමද කියලා කියාගන්නනේ. සමහර වෙලාවට මට ඕන වෙනවා මේ භෞතික රාශිය මූලික භෞතික රාශියත් එක්ක බැඳෙන්නේ කොහොමද කියලා කියාගන්න. අන්න එහෙම මූලික භෞතික රාශිය එක්ක බැඳෙන්නේ කොහොමද කියලා කියාගද්දී අපි ඒකට ක්‍රමයක් ගේනවා. ඒ තමයි අපි මූලික භෞතික රාශි වලට සංකේත ටිකක් ගේනවා. අපේ සිලබස් එකේ නම් අපි ප්‍රධානම වශයෙන් මූලික භෞතික රාශි තුනකට තමයි සංකේත ගේන්නේ. එකක් දිග අනිත් එක ස්කන්ධය දිග ස්කන්ධය අනිත් එක කාලය. ඔය ගෙනාපු සංකේත වලට අපි කිව්වා මාන කියලා. දිගට ගෙනාවා L කියලා සංකේතයක්. ස්කන්ධයට ගෙනාවා M කියලා ස්කන්ධයක්. ස්කන්ධයට ගෙනාවා M කියලා සංකේතයක්. කාලයට ගෙනාවා T කියලා සංකේතයක්. මේකට කිව්වා දිගේ මාන. යම් කිසි කෙනෙක්ගේ මාන කියලා ප්‍රකාශ කරන්න අපි පාවිච්චි කරන හැඩය හෝ සංකේතය තමයි ඒ අදාළ එක ලියලා යාගේ දෙපැත්තෙන් මෙහෙම වරහණක් දානවා. මේ තියෙන්නේ ස්කන්ධය. මේ තියෙන්නේ කාලයනේ. එතකොට අපිට ප්‍රවේගය ලියා ගන්න පුළුවන් වුණා. ප්‍රවේගය කියන්නේ දිගක් කාලයකින් බෙදුවම ලැබෙන එකක්. LT ඍණ එක. දැන් මේක දැක්කම ඕන කෙනෙක් දන්නවා ප්‍රවේගය කොහොමද මූලික භෞතික රාශිය එක්ක සම්බන්ධ වෙන්නේ කියලා. අපි සමීකරණ ගත්තම S සමානයි ut ධන භාගයයි at වර්ගය වේවා විවිධ සමීකරණ ගත්තම ওই සමීකරණ නිවැරදි වෙන්න ওই සමීකරණයේ හැම පදයකම මාන සමාන විය යුතුයි කියලා අපි ඉගෙන ගත්තා. ඇයි ඒ? ඒක ඇත්තනේ ප්‍රවේගයක් ත්වරණයකට එකතු කරන්න බෑනේ. මෙයාට තියෙන්නේ ප්‍රවේගයේ මාන නම් මෙයාටත් ප්‍රවේගයේ මාන තියෙන්න ඕනේ. මෙයාට තියෙන විස්ථාපනයේ මාන නම් මෙයාටත් විස්ථාපනයේ මාන තියෙන්න ඕනේ. ඒ වගේම විස්ථාපනයේ මාන තියෙන එක්කෙනෙක් විස්ථාපනයේ මාන තියෙන එකට එකතු කරාම ලැබෙන්නේ විස්ථාපනයක් මිසක් උෂ්ණත්වයක් නෙමෙයිනේ. එහෙනම් මේ දෙන්න එකතු කරාම එන මානය මේ එක්කෙනෙක්ගේ මාන වලට සමානයි. ඒක මේ පැත්ත එක්කෙනාගේ මාන වලටත් සමාන වෙන්න ඕනේ. ඒක ඉතින් සමීකරණයක් නිවැරදි වෙන්න සමීකරණයේ සියලු පදවල මාන සමාන වෙන්න ඕනේ. සමීකරණයක් නිවැරදි වෙන්න සමීකරණයේ සියලු පදවල මාන සමාන වෙන්න ඕනේ. ඊට පස්සේ අපි ඉගෙන ගත්තා මම මේ මාන සම්බන්ධයෙන් අපි දැනගත යුතු දේවල් කියන්නේ මාන එකතු කරාට අඩු කරාට මාන එකතු වෙන්නේ නැහැ. ඒ මානෙමයි ලැබෙන්නේ නේ. ඒ කියන්නේ දිගකට දිගක් එකතු කරා කියලා 아무තු මුකුත් ලැබෙන්නේ නැහැ. ලැබෙන්නේ දිගක්ම තමයි. කාලයකින් කාලයක් අඩු කරාම 아무තු මුකුත් ලැබෙන්නේ නැහැ. ලැබෙන්නේ කාලයක්ම තමයි. දිගකට දිගක් එකතු කරාම වෙන විශේෂ දෙයක් ලැබෙන්නේ නැහැ. ලැබෙන්නේ දිගක්ම තමයි. කාලයකින් කාලයක් අඩු කරොත් වෙන විශේෂ දෙයක් ලැබෙන්නේ නැහැ. ලැබෙන්නේ කාලයක්ම තමයි. ලැබෙන්නේ කාලයක්ම තමයි. පැහැදිලිද? එතකොට මෙන්න මේ විදිහට මාන එකතු කරත් අඩු කරත් එම මානයමයි ලැබෙන්නේ කියලා අපි ඉගෙන ගත්තා. ඊළඟට අපි ඉගෙන ගත්තා තව මාන දාන්න පුළුවන් තැන් සහ මාන දාන්න බැරි තැන්. මාන තියෙන්න පුළුවන් තැන් සහ මාන තියෙන්න බැරි තැන්. හරිද? මොනවද? අපි ඉගෙන ගත්ත බලයකට
හිතන්න කවුරු හරි රාශියක බලයක් විදිහට තියෙන පදයට මාන තියෙන්න බෑ කියලා. ඒ කියන්නේ ඒවල ET කියලා මොකක් හරි පදයක් අපි ගාව තියෙනවා නම් ET කියන කොටසට මේ දර්ශකයට මේ බලයට මාන තියෙන්න බෑ. මොකද 5 මීටර වෙනි බලය කියලා දෙයක් අපිට කියන්න බෑනේ නේ. 5 මීටර වෙනි බලය වගේ දේවල් අපිට කියන්න බෑනේ. 5 කෙල්වින් වෙනි බලය වගේ දේවල් කියන්න බෑනේ. බලයකට මාන තියෙන්න බෑ. ඒකද මේ කොටසට මාන තියෙන්න බෑ කියලා අපි ඉගෙන ගත්තා. ඒකෙන් අපි පොඩි සුළු කිරීමුත් කරා. උදාහරණයකට E කියන්නේ කවුද කියලා මම දන්නේ නැත්නම් T කියන්නේ කාලය නම් කොහොම හරි මේ ගුණිතයට මාන නැති වෙන්න ඕනේ. ඒ කියන්නේ 1 වෙන්න ඕනේ. මාන නැහැ කියලා අපි සාමාන්‍යයෙන් ලියන්නේ 1 කියන ඉලක්කයෙන්. ඕක සමාන වෙන්න ඕනේ ET ගේ මාන වලට. ඒ කියන්නේ E ගේ මාන T ගේ මාන. එතකොට T ගේ මාන සමාන වෙනවා E ගේ මාන සමාන වෙනවා 1 යට T ගේ මාන වලට. T කියන්නේ කාලය. ඒ කියන්නේ මම දීපු සංකේතය කැපිටල් T. ඒ කියන්නේ T ඍණ 1. ඒ කියන්නේ T ඍණ 1. එදින්දි මට එන්නේ T ඍණ 1. ඊළඟට තව අපි ඉගෙන ගත්තා ලඝුපද ගැන. C log කවුරු හරි සමානයි මොකක් හරි දෙයකට. ඔන්න ඔහොම දෙයක් මං ගාව තියෙනවා. C log කවුරු හරි සමාන වෙනවා කාට හරි. මෙහෙම සමීකරණයක් තියෙනවා. මේ ලඝු ප්‍රකාශනයේ ඇතුළට මාන තියෙන කෙනෙක්ව අපිට දාන්න බෑ. හරිද? මේ ලඝු ප්‍රකාශනයේ ඇතුළට මාන තියෙන කෙනෙක්ව දාන්න බෑ. මොකද මීටර් 5 මාන හොයන්නේ කොහොමද? සෙන්ටිමීටර් 2 මාන හොයන්නේ කොහොමද? ලඝු ප්‍රකාශනයේ ඇතුළට අපිට මාන තියෙන කෙනෙක්ව දාන්න බෑ. ඒ වගේම තමයි ලඝු සුළු කරාට පස්සේ එන ප්‍රතිඵලය තියෙනව නේද? ලඝු සුළු කරාට පස්සේ එන ප්‍රතිඵලයටත් මාන නැහැ. ලඝු සුළු කරාම ලැබෙන ප්‍රතිඵලය තියෙන්නේ. ඒ ලඝු සුළු කරාම ලැබෙන ප්‍රතිඵලයටත් මාන නැහැ. ඒක තමයි ලඝු එක්ක තියෙන සම්බන්ධය. හොඳයි. ඊළඟට එතකොට ඊළඟට මොකද්ද වෙන්නේ? sin cos tan පද ලඝු ගණක පද sin cos tan පද sin cos tan ඇතුළට නම් කොහොමද දාන්නේ අපි කෝණ? හරිද? sin cos tan ඇතුළට අපි කොහොමද දාන්නේ? කෝණ. කෝණ වලට මාන නැහැ කියලා අපි දන්නවා. ඇයි කෝණ වලට මාන නැත්තේ? කෝණ කියන්නේ මතකද රේඩියන් වල අර්ථ දැක්වීමෙන් හරිද? කෝණ කියන්නේ රේඩියන් වල අර්ථ දැක්වීමෙන් මේ පරිධියේ දිග බෙදීම අරය නේද?
පරිධියේ දිග බෙදීම අරය නේද? රේඩියන් අර්ථ දැක්වීමට අනුව පරිධියේ දිග බෙදීම අරයනේ. මෙතන කෝණය කියන්නේ නේ. ඒ කියන්නේ පරිධිය කියන්නේ දිගක්. පරිධිය කියන්නේ දිගක්. අරය කියන්නේ දිගක්. ඒ කියන්නේ මාන නැහැ. පරිධිය කියන්නේ දිගක්. අරය කියන්නේ දිගක්. ඒ කියන්නේ මාන නැහැ. පැහැදිලිද? ඒ කියන්නේ කෝණ වලට මාන නැහැ. ඒකින්ද sin cos tan පද ඇතුළට නම් අපි කොහොමද දාන්නේ මාන රහිත කට්ටිය. ඒ වගේම sin cos tan වල ප්‍රතිඵල විදිහට අපිට එන්නේ මාන රහිත කට්ටිය. ඇයි ඒ? තවත් විදිහකට sin cos tan ප්‍රකාශ කරොත් තවත් විදිහකට sin cos tan ප්‍රකාශ කරොත් මට එන්නේ මේ θ නම් sin θ කියන්නේ x බෙදීම l නේ. sin θ කියන්නේ x බෙදීම l නේ. එතකොට x කියන්නේ දිගක් l කියන්නේ දිගක් ආයි මාන නැහැනේ. ඒකද sin cos tan වල ප්‍රතිඵල විදියට මාන ලැබෙන්නේ නැහැ. sin cos tan වල අපිට sin cos tan වල ප්‍රතිඵල විදියට මාන ලැබෙන්නේ නැහැ. ඊට අමතරව අපි මාන ගැන කතා කරොත් අර පොදුවේ අර ආලෝක වර්ෂ වගේ කට්ටිය ඉන්නවා. ඒගොල්ලන්ට තියෙන්නේ දිගේ මානමයි කියලා පොඩ්ඩක් ඔළුවේ තියාගන්න ඕනේ. ඕවා අපි වරද්දනවා දැකලා තියෙනවා. අර වර්ෂ කියලා තියෙන හින්දා කාලය මාන තියෙනවා කියලා දැකලා. මම මේ වැදගත් කරුණු කියන් යන්නේ. වර්ෂ කියලා තියෙන හින්දා කාලයේ මාන තියෙනවා කියලා හිතන අවස්ථා දැකලා තියෙනවා. ඒකින්ද ඒවා වරද්ද ගන්නත් එපා. ඊළඟට මාන ගැන කතා කරද්දී ওই ලක්ෂණ ටික පාවිච්චි කරලා අපි මාන වලින් ප්‍රයෝජන සෙට් එකක් ගත්තා. මතක ඇති කියලා හිතනවා. අපි මාන වලින් ප්‍රයෝජන සෙට් එකක් ගත්තා. මොනවද? අපි මාන වලින් ප්‍රයෝජන සෙට් එකක් ගත්තා. මොනවද? මාන වලින් ගත්ත ප්‍රයෝජන තමයි එකක් නොදන්න පදවල මාන හොයන්න පාවිච්චි කරා. ඇයි ඒ මානවල ලක්ෂණ දන්නවනේ අපි. දැන් k සමානයි e වල bt වගේ එකක් ගත්තම මම b වල මාන දන්නේ නැති වුණාට මම දන්නවනේ දර්ශකයක මාන තියෙන්න බෑ කියලා. ඒකින්ද bt ගුණිතයට මාන නැහැ කියලා දන්න හින්දා b වල මාන එකයට t වල මාන වලට සමාන කරගෙන ඒකෙන් b වල මාන කියන්නේ t ඍණ 1 කියලා එහෙම අපි ගත්තා. ඊට පස්සේ මාන වල තව ප්‍රයෝජනයක් විදිහට අපි ගත්තා සමීකරණ වල නිර්වද්‍යතාවය ඔප්පු කිරීම. මම ඔප්පු කරගන්නවා මෙහෙම සමීකරණයක්. s සමානයි ut ධන භාගයයි at වර්ගය. s සමානයි ut ධන භාගයයි at වර්ගය. මෙයාගේ නිර්වද්‍යතාවය චෙක් කරන්න මට මාන පාවිච්චි කරන්න පුළුවන් වුණා. ඇයි ඒ? මෙන්න s ගේ මාන මෙන්න ut ගේ මාන මෙන්න භාගයයි at වර්ගයේ මාන. s ගේ මාන කියන්නේ l ut කියන්නේ lt ඍණ 1 t ගෙන් ගුණ කරාම ලැබෙන එක. භාගයට මාන නැහැ. ත්වරණය කියන්නේ lt ඍණ 2 ආපහු t වර්ගය. ඔක්කොම සුළු කරාම එන්නේ මොකද්ද? l තුන් දෙනාගේම මාන සමානයි. එහෙනම් සමීකරණය නිවැරදි. ඔන්න ඔය ස්ටේට්මන්ට් එක මම ලිව්වොත් ඒකත් වැරදි. හරිද? ඔන්න ඔය කිව්ව ස්ටේට්මන්ට් එක මම ලිව්වොත් ඒකත් වැරදි. ඇයි ඒ? මාන හරි ගියා කියලා සමීකරණයක් හරි කියන්න බෑ අපිට. හරිද? ඒකින්ද මෙහෙම මම සමීකරණය හරි කියලා ඔප්පු කරගත්තොත් මට කියන්න පුළුවන් මොකක්ද? සමීකරණය මාන වශයෙන් නිවැරදි කියලා වරද්ද ගන්න එපා. ඒ ලෙවල් MCQ වලත් ඕව වරදිනවා. වාක්‍යයක් දානවා සමීකරණයක සියලු පදවල ධන සහ ඍණ ලකුණු වලින් වෙන් වී ඇති ධන ඍණ සහ සමාන ලකුණු වලින් වෙන් වී ඇති සියලු පදවල මාන සමාන නම් සමීකරණය නිවැරදිය. අනිවාර්යෙන් වැරදි ප්‍රකාශනයක්. හරිද? ඕව වරද්ද ගන්න එපා. අනිවාර්යෙන් වැරදි ප්‍රකාශනයක්.
එහෙම එක්කෙනෙක්ට අපි කියන්නේ මාන වශයෙන් නිවැරදි සමීකරණයක් කියලා. එයාගේ මාන විතරයි හරි. ඉතුරු ටික හරිද දන්නේ නැහැ. මොකද දැන් මේක හරි සමීකරණයක් කියලා අපි දන්නවනේ. මෙතන භාගය නැතුව 25 බෙදීම 33 තිබ්බොත් 25 බෙදීම 33 තිබ්බොත් ඒත් ඉතින් මාන වශයෙන් නිවැරදි කියලා එනවනේ. ඇයි? 25 බෙදීම 33ටත් මාන නැහනේ. 25 බෙදීම 33ත් මට එන්නේ මොකක්ද? මේකම තමයි. දැක්කද ඉතින් මම දන්නේ නැහැනේ සමීකරණය හරිද කියලා නේ. අර ඒකෙන්ද සමීකරණයක නිර්වැද්‍යතාවය ප්‍රකාශ කරන්න බෑ. මාන සමාන වීමෙන් අපිට කියන්න පුළුවන් මොකක්ද? සමීකරණයක මාන වශයෙන් නිර්වැද්‍යතාවය විතරයි මාන චෙක් කරලා අපිට කියන්න පුළුවන්. ඕවා වරද්ද ගන්න එපා. ඔය පොඩි වචන වලින් තමයි ලොකු රිසල්ට් වෙනස් වෙන්නේ. හරිද? මම හැම වෙලේම කියනවා එක ලකුණකින් ඉංජිනේරින්ග් මිස් වෙන ළමයෙක් ඉන්නවා, එක ලකුණකින් මෙඩිසින් මිස් වෙන ළමයෙක් ඉන්නවා, එක ලකුණකින් කැම්පස් යන්න බැරි වෙන ළමයෙක් ඉන්නවා. ඒකින්ද එක ලකුණ කියන එකට ඔයගොල්ලෝ දැනට දීලා තියෙන වාට වඩා හොඳ අවධානයක් දෙන්න අනිවාර්යයෙන්ම. හරිද? එක ලකුණ කියන එකට දැනට දීලා තියෙනවට වඩා ලොකු අවධානයක් දෙන්න අනිවාර්යයෙන්ම හැමෝම. හොඳයි. ඊළඟට තව එක පොඩි දෙයක් තියෙනවා. ඒ තමයි මාන විශ්ලේෂණය. අපිට ලොකු කාලයක් නැහැ. මම එක උදාහරණයක් පෙන්වන්න බලන්නම්. මොකද්ද මාන විශ්ලේෂණයක් කිව්වේ? අපිට පුළුවන් අපි නොදන්න සමීකරණ මාන ඇනලයිස් කරලා හදාගන්න. ඒ කියන්නේ අපි ගත්තොත් නිකන් මේ වගේ කෙනෙක්ව මම දන්න කෙනෙක් එක්ක වැඩ කරන්නම් මුලින්. විස්ථාපනය කවුරු හරි මට කියනවා විස්ථාපනයේ ප්‍රවේගය මත රඳා පවතිනවා කියලා සහ විස්ථාපනයේ කාලය මත රඳා පවතිනවා කියලා. පැහැදිලිද? කවුරු හරි මට කියනවා විස්ථාපනයේ ප්‍රවේගය මත රඳා පවතිනවා කියලා සහ විස්ථාපනයේ කාලය මත රඳා පවතිනවා කියලා කවුරු හරි මට කියනවා. පැහැදිලිද? හරි. එතකොට එහෙම නැත්නම් අපි පොඩ්ඩක් මීට වඩා හොඳ උදාහරණයක් ගමු. අපි මේක හොඳ දැනකින් නවතී කියලා හිතමු. කවුරු හරි මට කියනවා මම කමයක හයි කරලා මෙහෙම එක්කෙනෙක්ව වෘත්තාකාර රවුමක කරකවද්දි මේ තන්තුවට දැනෙන බලය මම තන්තුවක ගැට ගහලා කවුරු හරි රවුමක කරකවද්දි මේ තන්තුවට දැනෙන බලය රඳා පවතිනවා කියලා මෙයාගේ ප්‍රවේගය මත ස්කන්ධය මත සහ මේ කරකවන කේන්ද්‍රයේ ඉඳන් මෙයාට තියෙන දුර r මත රඳා පවතිනවා කියලා කියනවා. ඔච්චරයි කියන්නේ. හරිද? මට ඕනේ ඕක හොයාගන්න. හැබැයි මම දන්නේ නැහැ f එක්ක v සම්බන්ධ වෙද්දී f ට සමානුපාතික වෙන්නේ v ගේ පළවෙනි බලයද v ගේ දෙවෙනි බලයද v ගේ තුන්වෙනි බලයද v ගේ පස්වෙනි බලයද කියලා දන්නේ නැහැ. ඒකෙන්ද මම v ගේ x වෙනි බලය කියලා දාගන්නවා. මම දන්නේ f එක්ක සම්බන්ධ වෙන්නේ m ගේ පළවෙනි බලයද දෙවෙනි බලයද තුන්වෙනි බලයද කියලා. ඒකෙන්ද මම m ගේ y කියලා දාගන්නවා. මම දන්නේ f එක්ක සම්බන්ධ වෙන්නේ r ගේ පළවෙනි බලයද දෙවෙනි බලයද තුන්වෙනි බලයද කියලා. ඒකෙන්ද මම ඒකට z කියලා දාගන්නවා. ඊළඟට මම කියනවා මේ සමානුපාතිකත්වය නැති කරගන්න මම මොකක් හරි සමානුපාතික නියතයක් දාගන්නවා. හැබැයි ওই සමානුපාතික නියතය මාන රහිතයි කියලා මම කියනවා. ওই මාන රහිත සමානුපාතික නියතයක් කියලා කියනවා. මේ සමීකරණය නිවැරදි වෙන්න නම් දෙපැත්තේ මාන සමාන විය යුතුයි.
මේ සමීකරණය නිවැරදි වෙන්න නම් දෙපැත්තේ මාන සමාන විය යුතුයි. එතකොට මට එනවා මේ පැත්තේ k ගේ මාන v ගේ මානවල x වෙනි බලය m ගේ මානවල y වෙනි බලය r ගේ මානවල z වෙනි බලය. මෙතන එනවා f ගේ මාන. එතකොට f ගේ මාන ලියාගත්තොත් මට එන්නේ m l t ඍණ 2. k මාන රහිතයි k ට මාන නැහැ. v කියන්නේ lt ඍණ 1. එයාගේ x වෙනි බලයකුත් තියෙනවා. m කියන්නේ ස්කන්ධය. එයාගේ y වෙනි බලයකුත් තියෙනවා. r කියන්නේ දිගක්. එයාගේ z වෙනි බලය තියෙනවා. එතකොට මට මෙතන එනවා l ගේ x t ගේ ඍණ x m ගේ y l ගේ z. එතකොට මට එනවා l ගේ x ධන z l ගේ x ධන z m ගේ y t ගේ ඍණ x t ගේ ඍණ x m ගේ y t ගේ ඍණ x. මේ පැත්තේ එනවා m ගේ 1 l ගේ 1 t ගේ ඍණ 2 t ගේ ඍණ 2. එතකොට මට m ගේ සංගුණක ලබා දෙන්නේ m විතරනේ. ඒකද m ගේ බලය මෙතන 1 නම් m ගේ බලය මෙතන y නම් 1ට y සමාන විය යුතුයි. l ගේ බලය ලබා දෙන්නේ l විතරනේ. එහෙනම් l ගේ බලය 1 නම් මෙතන l ගේ බලය x ධන z නම් 1 x ධන z ට සමාන වෙන්න ඕනේ. මෙතන t ගේ බලය ඍණ 2 නම් t ගේ ඍණ x වෙනි බලය තියෙනවා නම් ඍණ x ඍණ 2ට සමාන වෙන්න ඕනේ. මේකෙන් මට x සමානයි 2යි කියලා එනවා. මේකෙන් මට y සමානයි 1යි කියලා එනවා. මේකෙන් මට z සමානයි 1 ඍණ x. ඒ කියන්නේ 1 ඍණ 2 ඒ කියන්නේ ඍණ 1 කියලා එනවා. ඍණ 1 කියලා එනවා. පොඩ්ඩක් උඩට ගන්න. නෑ මේ හරි ඔක්කොම තියන්න. එතකොට මට මෙතන එනවා කවන්න මෙහෙටම ගන්නකො. එතකොට මට මෙතන එනවා එපා ඔච්චර zoom out කරන්න එපා. එතකොට මට මෙතන එනවා මොකක්ද? f සමානයි k v ගේ x x කියන්නේ 2යි. m ගේ y කියන්නේ 1යි. r ගේ z කියන්නේ ඍණ 1යි. ඒ කියන්නේ මට එනවා k mv වර්ග k mv වර්ග ඍණ r ගේ ඍණ 1 කියන්නේ යට r. එතකොට මට එනවා f සමානයි k mv වර්ග බෙදීම r. දැක්කද? මට සමීකරණයක් හදාගන්න පුළුවන් වුණා. පැහැදිලිද? මට සමීකරණයක් හදාගන්න පුළුවන් වුණා f සහ මේ පද ටිකත් එක්ක. kව මට හොයන්න බෑ මොකද kට මාන නැහැනේ. ඉතින් මාන විශ්ලේෂණයක් කරලා k කෙනෙක් හොයන්න බෑනේ. පරීක්ෂණාත්මකව පස්සේ පරීක්ෂණයක් එහෙම කරලා kව හොයන්න පුළුවන්. එතකොට එනවා kට 1යි කියලා. එතකොට මට එනවා f සමානයි mv වර්ග බෙදීම r. මේක මානවල ප්‍රධානම ප්‍රයෝජනයක්. මොකද්ද මාන විශ්ලේෂණය? මේක මානවල ප්‍රධානම ප්‍රයෝජනයක්. ඒ තමයි මාන විශ්ලේෂණය. පැහැදිලිද? මාන විශ්ලේෂණය f සමානයි mv වර්ග බෙදීම r. f සමානයි mv වර්ග බෙදීම r. පැහැදිලිද? දැක්කද? එහෙම කියලා මාන විශ්ලේෂණය දාලා කරන්න බැරි වැඩ තියෙනවා. නොදන්න පදේ මාන හොයන්න බෑ. එකතු කරන පද තිබ්බොත් හොයන්න බෑ. තේරුණාද? ඒ වගේ අනිවාර්යෙන් සීමා ඒ කියන්නේ ලිමිට් වෙන තැන් එනවා. පැහැදිලිද? මාන විශ්ලේෂණයේ ලිමිට් වෙන තැන් ඕන තරම් එනවා. පැහැදිලිද? ඒතර අපි දැනගන්න ඕනේ දාන්න පුළුවන් තැනේදී දාලා ඒකෙන් ප්‍රයෝජනයක් ගන්න. පැහැදිලිද?
හරිද? හොඳයි. එහෙම ගත්තොත් අද මගේ මේන් ටාගට් එක තිබ්බ පළවෙනි ටියුට් එක ඉවරයි. ඒකත් එක්ක මගේ මාන ගැන පොඩි මතක් කිරීමක් කරන්න අවශ්‍යතාවයක් තිබ්බා. අපි රිවිෂන් කරද්දි ගණන් කරද්දි එක එක දේවල් කරද්දි මේ නැවත වතාවක් මේව මතක් වෙයි. ආපහු තියරි කරයි ගණන් හදයි. මේ ප්‍රොජෙක්ට් එක යනවා. මේ සතිය අපි යාන්ත්‍ර විද්‍යාව පටන් ගන්න. එතකොට කලින් කරපු තරම් හිමින් නෙමෙයි, යම් කිසි වේගයකින් අපි යාන්ත්‍ර විද්‍යාව කරගෙන යා යුතුයි. පැහැදිලිද? යාන්ත්‍ර විද්‍යාව කරගෙන යද්දී අපි මීට වඩා වේගවත් කරලා තව සෙෂන්ස් දාලා තව වැඩ ගණනාවක් කරන්න ඕනේ. කොහොමද අද ප්‍රධාන ටාගට් එකේ විතර ඉවරයි. ඊළඟ දවසේ ටියුට් එක කරලා තියාගන්න. රිවිෂන් ටියුට් 2 කියන එක දාලා තියෙනවා. ඒ කියන්නේ පාස් පේපර් ටියුට් 2 කියන එක දාලා තියෙනවා. ඒක ඊළඟ දවසේ අපි ඩිස්කස් කරනවා. ඊට පස්සේ අපි කෙලින්ම යාන්ත්‍ර විද්‍යාව පාස් පේපර්ස් වලට ප්‍රැක්ටිකල් ස්ට්‍රක්චර්ඩ් වලට සහ යාන්ත්‍ර විද්‍යාවේ essay questions වලට යනවා. එතකොට මම ලබන සතියේ ඉරිදාද තියෙන්නේ කොහොමද තියෙන්නේ plan එක අපි group වල දාන්නම්. මොකද අපි තාම plans ටික හදාගෙන යන ගමන් ඒකද පොඩි changes වෙන්න පුළුවන්. ඒකද අපි group වල දාලා announce කරන්නම් කොහොමද කීයටද තියෙන්නේ ඊළඟ pass paper session එක. ඊළඟට ඉතුරු classes සාමාන්‍ය පරිදි තියෙනවා. මේ බදාදා රත්නපුරේ කරුණම් මගේ කන්වර්සේෂන් එක මේ බදාදා. ඒ කියන්නේ මේ බදාදා රත්නපුරේ කරුණම ඉතුරු sessions ටික සාමාන්‍ය විදිහට තියෙනවා. ඒ වගේම රිවිව් පේපර් එකේ වීඩියෝ එකක් මම දාන්නම්. රිවිව් පේපර් එකේ වීඩියෝ එකක් මම දාන්නම්. ඒ වගේම ඔයගලන්ට ක්ලාසස් සම්බන්ධයෙන් ඕනම ප්‍රශ්නයක් තියෙනවා නම් අපේ නම්බර්ස් contact කරගන්න. අපි ඒවත් groups වල announce කරලා තියෙනවා. ඔව් එහෙම වුණොත් මම අද සෙෂන් එක මෙතනින් නවත්තන්නම්. හැමෝම ඒ ටියුට්ස් ටික try කරලා රිවිෂන් ටිකට join වෙලා කොහොම හරි මේ වැඩ ටික එකපාරෙම ඉවර කරගන්න try කරන්න. Thank you.